සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අප සියලු දෙනාගේම নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, අද දින ශ්‍රද්ධා සතියන්ත සීල භාවනා වැඩසටහනේ දහවල ධර්ම දේශනාව සඳහා දායකත්වයේ දරනවා කුවේට්ටි පදිංචි පින්වත් සසික ප්‍රසාද් මහත්මයා විසින් තමයි අද උතුම් දායකත්වයේ දරන්නේ. පින්වත්නි, මේ ලෝකයට පහළ වෙච්ච අග්‍රගණ්‍යම උත්තමයන් වහන්සේ තමයි ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. තුන් ලෝකෙම අග්‍ර වූ උත්තමයා වන්නේ අපගේ බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ වදාළේ යාවතා භික්කවේ සත්තා අපදාවා. මහණෙනි, යම්තාක් මේ ලෝකයේ සත්වයේ ඉන්නවද පාද නැති, දීපදාවා පාද දෙකක් තියෙන, චතුප්පදාවා පාද හතරක් තියෙන, ඒ වගේම බුදුරජාණන් වහන්සේ වදාලා බහුප්පදාවා බොහෝ පාද තියෙන සත්වය මේ ලෝකේ ඉන්නවා. රූපීනෝවා රූපවත්ව සත්වයේ ඉන්නවා, අරූපීනෝවා අරූප ලෝකවල සත්වයේ ඉන්නවා, සංඤිනෝවා සංඥාවක් සහිත අසංඤීනෝවා සංඥාවක් ප්‍රකට නැති ස්වභාවයෙන් යුතු සත්වයෝ මේ ලෝකේ ඉන්නවා. නේව සංඥා නාසංඤීනෝවා සංඥාවක් ඇත්තෙත් නැති ස්වභාවයෙන් ඉන්න සත්වයෝ මේ ලෝකේ ඉන්නවා. තථාගතෝ තේසං අග්ගමක්ඛායති අරහං සම්මා සම්බුද්ධෝ. මහණෙනි, ඒ සකල සත්ව ප්‍රජාව අතර අග්‍ර තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. කොයිතරම් අසිරිමත්ද බලන්න. මේ දෙවියන් සහිත, මරුන් සහිත, බඹුන් සහිත, ශ්‍රමණක් බ්‍රහ්මණයන් සහිත ලෝකේ අග්‍රයි කියලා යම් උත්තමයෙකුට කියනවා නම් ඒ කාටද කියන්න තියෙන්නේ? ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේටයි. "යේ භික්කවේ බුද්ධේ පසන්නා." මහණෙනි, මේ සා අසිරිමත් වූ ගුණදරා වැඩහිටි බුදුරජාණන් වහන්සේට යමෙක් පහදීද අග්ගේතේ පසන්නා, ඒ පැහැදීම අග්‍රයි. අග්ගේ කෝපන පසන්නානං අග්ගෝ විපාකෝ හෝති. අග්‍ර වූ බුදුරජාණන් වහන්සේ කෙරේ පැහැදුනාද ඒ පැහැදුනායට ලැබෙන විපාකය අග්‍රයි. ආන්න බලන්න. අග්‍ර වූ පුණ්‍ය විපාකයක් අපිට ලැබෙන්න හේතුව පින්වත්නි, ඒ බුදුරජාණන් වහන්සේ අග්‍රයි, අචින්තනීය ගුණයන්ගෙන් යුක්තයි, අචින්තනීය ප්‍රඥාවෙන් යුක්තයි, අචින්තනීය වූ අවබෝධයකින් යුක්තයි. බුදුරජාණන් වහන්සේගේ ගුණස්කන්ධය අචින්තනීයයි. ඒ කියන්නේ අපිට හිතලා නිම කරන්න බෑ, කියලා අවසන් කරන්න බෑ. බුදුරජාණන් වහන්සේගේ ගුණ සාගරයක්. භාගතුන් වහන්සේ ගුණ අනන්තයි. එවැනි වූ බුදු කෙනෙක් ගැන අල්ප මාත්‍ර පැහැදීමක් ඇති වුණත් ඒකේ විපාකය අග්‍රයි. දැන් බලන්න පින්වත්නි, අපි බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ ගිය ඒ බුදුරජාණන් වහන්සේ කොයිතරම් අසිරිමත්ද. සකල සත්ත්ව ප්‍රජාවේ අග්‍රයි. බුදු කෙනෙකුට සම කරන්න පුළුවන් උත්තමේ බුදුරජාණන් වහන්සේ නමක් පමණයි. වෙන කෙනෙකුට බුදු කෙනෙක් සම වෙන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේ වදාළේ කොහොමද? ඒක පුද්ගලෝ භික්ඛවේ ලෝකේ uppajjamaano uppajjati adutiyo. මහණෙනි, කලාතුරකින් මේ ලෝකයට එකම එක පුද්ගලයෙක් උපදිනවා, අද්විතීයයි. දෙවන්නේක් නැහැ. අසහායෝ, වෙන සහායකෙක් නැහැ.
අප්පටිමෝ අප්පටි සමෝ. ඒ වගේ වෙන කෙනෙක් නැහැ. අප්පටි භාගෝ වෙන උදව්වට හවුල්කාරයෙක් නැහැ බුදුරජාණන් වහන්සේට. හරි ආශ්චර්යය බලන්න. දැන් අපිට නම් කොයි තරම් උදව්වට ඉන්නවදනේ උගන්වන්න කියා දෙන්න ඉන්නවා පිරිසක්. හොඳ නරක කියා දෙන්න ඉන්නවා. බුදුරජාණන් වහන්සේලාට එහෙම නැහැ. මේ භාගතුන් වහන්සේගේ ජීවිතේ සුවිශේෂී වෙන හවුල්කාරයෙක් නැහැ බුදු කෙනෙකුට. උන්වහන්සේ ස්වම්භූ ඥාණයෙන්මයි සම්මා සම්බුදු බවට පත් වුණේ. කවුරුවත් කියා දුන්නේ නැහැ උන්වහන්සේට නිවන් මාර්ගය. ඒ බුදුරජාණන් වහන්සේ විසින්ම නිවන් මාර්ගය හොයාගෙන උන්වහන්සේ උතුම් වූ සම්බුදු බවට පත් වුණා. කොයිතරම් අසිරිමත්ද. දැන් ඕගොල්ලන් අපිට කියා දෙන්න කොයිතරම් ගුරුවරු ඉන්නවද? වැඩිහිටියෝ ඉන්නවද? හොඳ නරක කියා දෙන්න. භාග්‍යතුන් වහන්සේලාගේ ජීවිතේ හරි ආශ්චර්යයි පින්වත්නි. හරි ආශ්චර්යයි. බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරේ අප්පටිමෝ. ඒ වගේ වෙන ප්‍රතිපුද්ගලයෙක් නැහැ. අසමෝ අසමානයි කියනවා. මේ සාමාන්‍ය දෙවියන් මිනිසුන් මරුන් සහිත බමුණු සහිත ශ්‍රමණක් බ්‍රහ්මණ සහිත ලෝකේ බුදුරජාණන් වහන්සේලා ඒ අයට සම වෙන්නේ නැහැ. හරි ආශ්චර්යයි. අසම සමෝ අසම වූ උත්තමයෙකුට පමණක් සමාන වෙයි. කවුද ඒ අසම වූ උත්තමයා? තව බුදුරජාණන් වහන්සේ නමකට පමණක් සමාන වෙයි. දීපදානං අග්ගෝ දෙපා ඇති අයට අග්‍රයි. කතමෝ ඒක පුද්ගලෝ මහණෙනි ඒ කවුද එකම එක පුද්ගලයා? තථාගතෝ අරහං සම්මා සම්බුද්ධෝ. ඒ තමයි තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. බලන්න පින්වත්නි ආශ්චර්යය. බලන්න බුදුරජාණන් වහන්සේගේ අසිරිමත් භාවය කොයි තරම් ආශ්චර්යයේද? ඔබ සතුටු වෙන්න. කොයි තරම් ආශ්චර්ය උත්තම රත්නයක්ද අපි මේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා ආදරයෙන් සරණ ගියේ. ඒ නිසා ඔබේ හිතේ පැහැදීමක් ඇති කරගන්න, බලවත් ප්‍රසාදයක් ඇති කරගන්න. ඒ බුදුරජාණන් වහන්සේ ගැන අනේ අපිට මේ සරණ යන්න ලැබුණේ ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේනේ. උන්වහන්සේ ලෝකේ කිසි කෙනෙකුට සම වෙන්නේ නැහැ. උන්වහන්සේ සම වෙන්නේ තව බුදු කෙනෙකුට පමණයි. ඒ උත්තමයනේ මම මේ සරණ ගියේ කියලා ඔබේ හිතේ බලවත් පැහැදීමක් ඇති කරගන්න. ආනේ ප්‍රසාදයේ ඒ පැහැදීම ඔබට බොහෝ කල යහපත හිතසුව පිණිස ඒකාන්තයෙන්ම පවතී. ඒකාන්තයෙන් පවතී. ඒ බුදුරජාණන් වහන්සේගේ සරණ කොයිතරම් අසිරිමත්ද? ඒ ධර්මයේ සරණ, සංඝ රත්නයේ සරණ කොයිතරම් අසිරිමත්ද? ඒ නිසා පින්වත්නි මේ ලෝකයේ තිසරණේ තරම් අග්‍ර සරණක් මේ ලෝකේ වෙන නැහැ. තිසරණේ තරම් අග්‍ර සරණක් මේ ලෝකේ වෙන නැහැ. ලෝකේ අග්‍රතම සරණ බුදුරජාණන් වහන්සේ සරණ යාම, ධර්මයේ සරණ යාම, සංඝ රත්නයේ සරණ යාම. එහෙනම් අපි සරණක් හොයන්න ඕනි. ඇයි? අපි සරණක් හොයන්න ඕනි අපි සසරේ අසරණ නිසා. අපි මේ සසරේ සැරිසරා යන පිරිසක් හැටියට සසරේ අසරණයි. එහෙනම් ඒ අසරණ භාවයෙන් නිදහස් කරලා දෙන්නයි බුදු කෙනෙක් මේ ලෝකෙට පහළ වෙලා ධර්මයේ දේශනා කරේ. සංසාර දුකින් එතෙර වීමේ නිවන් මාර්ගයේ දේශනා කරේ කවුද? බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙට පහළ වෙලා. ඒ භාග්‍යතුන් වහන්සේ මේ ලෝකෙට පහළ වෙලා ඒ අසිරිමත් වූ නිවන් මාර්ගයේ මනාකොට ලෝකෙට දේශනා කරා. ඒ නිවන් මාර්ගයේ පුරුදු කරන අයට ඒකාන්තයෙන්ම පින්වත්නි මේ සංසාර දුකින් නිදහස් වීමේ දුර්ලභ භාග්‍යය උදා වෙනවා. ආන්නේ අසිරිමත් වූ කටයුත්ත කරන්නයි බුදු කෙනෙක් මේ ලෝකෙට පහළ වෙන්නේ. එහෙනම් කොයි තරම් අසිරිමත්ද ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ. ඔබ ඒ නිසා පින්වත්නි භාග්‍යතුන් වහන්සේගේ මේ ආශ්චර්ය ජීවිතය ගැන හිතන්න. භාග්‍යතුන් වහන්සේගේ උදාාර ජීවිතය ගැන හිතනකොට ඔබට බලවත් පැහැදීමක් ඇති වෙනවා. ආන්නේ පැහැදීමෙන් යුක්තව ඔබ සරණ යයිද බුදුරජාණන් වහන්සේ අග්‍ර වූ විපාක ඔබේ ජීවිතයට ඒකාන්තයෙන්ම ලැබෙනවා. අග්‍ර විපාක ඒකාන්තයෙන්ම ලබා දෙන්නේ ඒ උත්තමයන් වහන්සේගේ ගුණ අග්‍ර නිසා. අග්‍ර නිසායි ඒ අග්‍ර විපාක අපිට ඒකාන්තයෙන්ම ලබා දෙන්නේ. ඉතින් ඒ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ බහුම් වේ සරණං යන්ති පබ්බචානි වනානිච ආරාම රුක්ක චේතයානි මනුස්සා බයතච්චිතා. මේ ලෝකේ බියෙන් තැති ගැනීමෙන් ඉන්න මිනිස්සු පිහිටක් හොයාගෙන ගස්කල් සරණ යනවා. පර්වත සරණ යනවා. දේවාල සරණ යනවා. ආරාම සරණ යනවා. අනේ අපිට මේකෙන් පිහිටක් තියේ මේකෙන් පිහිටක් තියේ කියලා නොයෙක් දේවල් මේ ලෝකේ පිරිස සරණ යනවා කියනවා.
බුදුරජාණන් වහන්සේ වදාළේ නේතංකෝ සරණං කේමං මහණෙනි ඒවා සරණ ගියා කියලා බය දුරු වෙන්නේ නැහැ. නේතං සරණ මුත්තමං ඒ උතුම්ම සරණකුත් නෙවෙයි. නේතං සරණ මාගම්ම සබ්බ දුක්ඛා පමුච්චති. ඒ සරණට ඇවිල්ලා කවදාවත් දුකින් නිදහස් වෙන්න බෑ. එහෙනම් ගස්කල් පර්වත දේවාල ආරාම සරණ ගියා කියලා දුකින් නිදහස් වීමක් ඇති වෙන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේ වදාළේ යෝච බුද්ධංච ධම්මංච සංඝංච සරණංගතෝ. කෙනෙක් අවබෝධයෙන් යුතුවම බුදුරජාණන් වහන්සේව සරණ යනවා. ශ්‍රී සද්ධර්මයේ සරණ යනවා. ශ්‍රාවක මහා සංඝරත්නයේ සරණ යනවා. ආන් ඒ කෙනාට ලැබෙනවා උදාර වාසනාවක්. ඒ මොකද්ද? චත්තාරි අරිය සත්‍යානි සම්මප්පඤ්ඤාය පස්සති. පරම ගම්භීර චතුරාරි සත්‍ය ධර්මයේ නුවණින් ප්‍රත්‍යක්ෂ කිරීමේ වාග්ය එයාට උදා වෙනවා. දුක්ඛං දුක්ඛ සමුප්පන්නං දුක යනු කුමක්ද කියලා එයා අවබෝධ කරගන්නවා. දුක හටගන්නේ කොහොමද කියලා අවබෝධ කරගන්නවා. දුක්ඛස්ස චාතික්කමං දුක ඉක්මවා යන්නේ දුක්ඛ නිරෝධය කෙසේද කියලා අවබෝධ කරගන්නවා. අරියං චට්ටංගිකම් මග්ගං දුක්ඛෝප සමගාමිනං මේ දුක නැති කරන්න තියෙන උතුම් මාර්ගයේ ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා එයා අවබෝධ කරගන්නවා. ඒතංකෝ සරණං කේමං මෙයයි බය නැති සරණ. ඒතං සරණ මුත්තමං මෙයයි උතුම්ම සරණ. ඒතං සරණ මාගම්ම සබ්බ දුක්ඛා පමුච්චති මේ සරණට ඇවිල්ලා සියලු දුකින් නිදහස් වෙලා යයි. හරි ආශ්චර්යයි. අද්භූතයි බලන්න මේ තිසරණේ. එන සැබෑම දුකින් නිදහස් වෙන මාර්ගයේ කුමක්ද පින්වත්නි? උතුම් තිසරණයයි. උතුම් තිසරණයට පැමිණිච්ච කෙනයි දුකින් නිදහස් වෙන්නේ. එහෙනම් දුකින් නිදහස් වෙන්න බෑ බුදුරජාණන් වහන්සේ සරණ යන්නේ නැතුව. ධර්මයේ සරණ යන්නේ නැතුව, සංඝ රත්නයේ සරණ යන්නේ නැතුව අපිට කවදාවත් දුකින් නිදහස් වෙන්න බෑ. එහෙනම් බුදු කෙනෙක් සරණ ගියේ කෙනයි දුකින් නිදහස් වෙන්නේ. ධර්මයේ සරණ ගියේ කෙනයි දුකින් නිදහස් වෙන්නේ. ශ්‍රාවක සංඝ රත්නයේ සරණ ගියේ කෙනයි දුකින් නිදහස් වෙන්නේ. සතර අපායින් නිදහස් වෙන්නේ. එහෙනම් බලන්න මේ සරණ. බලන්න මේ සැබෑ සරණ කොයි තරම් අසිරිමත්ද. බලන්න මේ සරණට පැමිණීම කොයි තරම් උදාර රැකවරණයක් ලබා දෙනවද. සවැත් නුවර හිටියා සුදත්ත කියලා සිටුතුමෙක්. මේ සුදත්ත සිටුතුමාට ව්‍යාපාරික හිත සිටුවරයෙක් හිටියා රජගහනුවර. දවසක් මේ සුදත්ත සිටුතුමා ආවා රජගහනුවරට ව්‍යාපාර කටයුත්තකට. දැන් අර තමාගේ හිත මිත්‍ර සිටුවරයාගේ ගෙදර නැවතුණා. නැවතිලා මේ දැන් ඔන්න රාත්‍රිය ගත කරනවා. ඔය අතරේ අහන්න ලැබුණා සුදත්ත සිටුතුමාට ලෞතුරා බුදුරජාණන් වහන්සේ පහළ වෙලා. ඒක අහනකොටම දැන් බුදුගුණ මේ ගුණයන්ගෙන් යුක්ත බුදු කෙනෙක් පහළ වෙලා කියලා ඇහුවේ කවුද? සුදත්ත සිටුතුමා. සුදත්ත සිටුතුමා ආවේ කොහේ ඉඳන්ද? සවැත් නුවර ඉඳන්. මොකටද ආවේ? ව්‍යාපාර කටයුත්තකට. බුද්ධ කියන වචනේ ඇහුණ ගමම්ම ඇඟ කිලිපොලා ගියා. පුදුමාකාර ප්‍රීතියක් හටගත්තා. බුද්ධ කියන ගෝසාව ලෝකයේ දුර්ලභයි. දැන් හරි ප්‍රීතියක් හටගත්ත කාටද? සුදත්ත සිටුතුමාට. ප්‍රීතියක් හටගෙන දැන් බුදුරජාණන් වහන්සේ දකින්නකම් ඉවසිල්ලක් නැහැ. සුදත්ත සිටුතුමාට. ඔන්න එකපාරම රාත්‍රියේ නැගිට්ටා. අර බුදුගුණ මෙනෙහි කරලා කොච්චරද කියන්නේ පින්වත්නි. භාග්‍යතුන් වහන්සේ ගැන හිතලා ඒ සතුටට ඒ ප්‍රීති ප්‍රබෝධයට හිතේ ආලෝක සංඥාවක් හටගෙන. දැන් කළුවරක් පේන්නේ නැහැ සුදත්ත සිටුතුමාට. දැන් මාලිගාවේ දොරවල් අරගෙන තනියම යනවා සීතවනයේට. දැන් සුදත්ත සිටුතුමාට ආරංචි වුණා බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ සීතවනයේ. රජගහනුවර. දැන් ඇත්තටම කළුවරයි එළියේ. නමුත් කළුවර පේන්නේ නැත්තේ ඇයි? හිතේ ආලෝක සංඥාවක් හටගෙන බුදුරජාණන් වහන්සේගේ ගුණ මෙනෙහි කරලා. ආශ්චර්යයි පින්වත්නි බුද්ධ කාලේ නම් ඒ හිතා ගන්න බෑ. බලන්න මේ සරණට පැමිණෙන ආකාරයේ පින්වන්ත පිරිස කොයිතරම් ආශ්චර්යද බලන්න. දැන් මෙතුමා ආවි ව්‍යාපාර කටයුත්තකට. දැන් බලන්න මෙයාගේ ගමන සකස් වෙන්නේ කොයි විදිහද කියලා බලන්න. ඔන්න දැන් යනවා මේ කොහෙටද යන්නේ? සීතවනයේට. සීතවනයේට යනකොට ඔන්න සෝනක් හම්බුණා. සෝනක් හම්බ වෙනකොටම මෙයාට හිත පොඩ්ඩක් මේ හිත ගැස්සුණා. හිත තිගැස්සුණා.
එකපාරම අර ආලෝක සංඥාව නැති වෙලා ගියා. නැති වෙලා ගියාට පස්සේ කළුවරයි දැන්. කළුවරයි දැන් සීතවනයේට යන්න නියන්නේ බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න. හිතුණා ආපස්සට හැරිලා එන්න හිතුණා. එතකොටම පින්වත්නි ආකාශයේ ඉන්නවා සීවක කියන යක්ෂ සෙන්පතිතුමා. ආකාශයේ ඉඳලා මේ සුදත්ත සිටුතුමාට ඇහෙන්න ලස්සන ගාථාවක් ප්‍රකාශ කරනවා. සතං හත්ති සතං අස්සා සතං අස්ස තරී රතා. ගෘහපතිය ඇතුන් ලක්ෂයක් ලැබුණත් වැඩක් නැත. අශ්වයන් ලක්ෂයක් ලැබුණත් වැඩක් නැත. වෙළඹුන් ලක්ෂයක් ලැබුණත් වැඩක් නැත. අශ්ව කරත්ත ලක්ෂයක් ලැබුණත් පළක් නැත. සතං කඤ්ඤා සහස්සානි ආමුත්ත මණිකුණ්ඩලා වටිනා ආභරණ වලින් සරසපු කන්‍යාවන් ලක්ෂයක් ලැබුණත් පළක් නැත. ඒකස්ස පද වීතිහාරස්ස කලන් නාග්ගන්ති සෝලසින්. බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න යන එක් පියවරකින් 16 පංගුවක්වත් ඔය කිසි දෙයක් වටින්නේ නැහැ. අභික්කම ගහපති ගෘහපතිය ඔබ යන්න කියනවා. ඔබ ඉදිරියටම යන්න ගෘහපතිය බුදුරජාණන් වහන්සේ සීතවනේ ඉන්නවා කියනවා. දැන් මේක ඇහුවට පස්සේ සුදත්ත හිටුතුමාට අර කළුවර නොපෙනී ගියා. හිතේ ආය ආලෝක සංඥාව හටගත්තා. බුදුරජාණන් වහන්සේ ගුණ හොඳට මෙනෙහි කරලා සීතවනයේට ගියා. භාග්‍යතුන් වහන්සේ දකිනවා දැන් මේ සුදත්ත සිටුතුමා එනවා. භාග්‍යතුන් වහන්සේ දන්නවා මගපල් ලබන කෙනෙක් මේ එන්නේ කියලා. ගෞතම බුද්ධ ශාසනයේ අග්‍ර උපස්ථායක ගිහි අග්‍ර උපස්ථායක මේ එන්නේ කියලා දන්නවා බුදුරජාණන් වහන්සේ. කල්ප ගණන් පෙරම්දම් පුරාගෙන එන කෙනෙක් මේ. අග්‍ර උපස්ථායක වෙන්න ගිහි. අනේපිඩි සිටුතුමාගේ නම තමයි පින්වත්නි සුදත්ත කියන සිටුතුමාගේ අනේපිඩි සිටුතුමාගේ මුල් කාලේ නම සුදත්ත. දැන් ඔන්න සීතවනයේට ගියා. බුදුරජාණන් වහන්සේ සක්මන් කරනවා. භාග්‍යතුන් වහන්සේ කතා කරනවා සුදත්ත මෙහෙ එන්න කියනවා. අනේ බුදුරජාණන් වහන්සේ මගේ නමින්ම මට ආමන්ත්‍රණය කරනවා. නමින්ම මට ආමන්ත්‍රණය කරනවා කියලා පුදුමාකාර සතුටින් යුක්තව බුදුරජාණන් වහන්සේ ළඟට ගියා. හණික ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේගේ සිරිපතුල් අභියස වැඳ වැටුණා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සුදත්ත සිටුතුමාට ධර්මයේ දේශනා කරනවා. හරි ආශ්චර්යයි. අනුපිළිවෙල ධර්මයේ දේශනා කරනවා. ඉඳගෙන ඉන්න ආසනයේම සෝතාපන්න ඵලයේ සාක්ෂාත් කරනවා. ආහන් බලන්න. තිසරණේ මනාකොට පිහිටියා. සතර අපායන් සදාටම නිදහස් වුණා. කොයි තරම් ආශ්චර්යද බලන්න. මෙතුමා වෙන කටයුත්තකට. හැබැයි ඉරණම සකස් වෙලා තිබ්බේ සතර අපායන් නිදහස් වෙන්න. හැබැයි සතර අපායන් නිදහස් වෙන්න වාසනාව උදා වුණේ කුමක් නිසාද? ඒ ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ සරණ යන්න ලැබිච්ච නිසායි. ධර්මයේ සරණ යන්න ලැබිච්ච නිසායි. සංඝ රත්නයේ සරණ යන්න ලැබිච්ච නිසායි. තිසරණේ සරණකින් තොරව කිසි දවසක සතර අපායන් නිදහස් වෙන්න බෑ. එහෙනම් සැබෑම ආර්ය ශ්‍රාවකෙක් බවට පත් වෙන්න පුළුවන් වෙන්නේ මනාකොට තිසරණේ පිහිටියාට පස්සේ. එහෙනම් මේ අසිරිමත් තිසරණයට පුළුවන් පින්වත්නි කෙනෙක් සතර අපායන් නිදහස් කරන්න. කොයි තරම් ආශ්චර්යද බලන්න. මේ තිසරණේ මොන තරම් අద్භූතයිද. ඒ නිසා මේ ලැබිච්ච වාසනාව මගහැර ගන්න එපා පින්වත්නි. ලැබිච්ච වාසනාව මගහැර ගන්න එපා. ලෝකේ අග්‍රතම රත්න තුන බුද්ධ රත්නේ, ධර්ම රත්නේ, සංඝ රත්නේ අන්න මනාකොට ඒ තිසරණේ පිහිටණ්ඩයි අපි මහන්සි ගන්න ඕනි. ඒ පිණිසයි පින්වත්නි අපි මේ දහම් කාරණා හිත පහදවා ගන්න ඔබලාට මේ ස්වාමීන් වහන්සේලා දේශනා කරන්නේ. ඒ නිසා ඔබ හිතේ ප්‍රසාදය ඇති කරගන්න උතුම් වූ තිසරණය ගැන. ඒ අසිරිමත් තිසරණය ගැන හිතේ ප්‍රසාදය ඇති කරගෙන වාසය කරන්න ඔබගේ ජීවිතේට බොහෝ කල ඒ යහපත හිතසුව පිණිස ඒකාන්තයෙන්ම පවතිනවා. බුදුරජාණන් වහන්සේ ළඟට දවසක් ආනන්ද ස්වාමීන් වහන්සේ වැඩලා අපගේ ආනන්ද ස්වාමීන් වහන්සේ භාග්‍යතුන් වහන්සේට වන්දනා කරලා බුදුරජාණන් වහන්සේගෙන් අසා සිටිනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ සුවඳ උපදවන දේවල් තුනක් තියෙනවා. සුවඳ උපදවන දේවල් තුනක් තියෙනවා. මේ සුවඳ උපදවන දේවල් මේ සුවඳ හමාගෙන යන්නේ සුළඟ හමාගෙන යන දිශාවට පමණයි. ඉන් ප්‍රතිවිරුද්ධ දිශාවට මේ සුවඳ හමාගෙන යන්නේ නැහැ.
ආනන්ද ස්වාමීන් වහන්සේ දේශනා කරනවා ඒවා තමයි මුල් වලින් හමන සුවඳ. ඒ වගේම අරටුවෙන් හමන සුවඳ. මල් වලින් හමන සුවඳ මේවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ සුළඟ හමාගෙන යන දිශාවට පමණක් හමාගෙන යනවා. ප්‍රතිවිරුද්ධ දිශාවට හමාගෙන යන්නේ නැහැ. ආනන්ද ස්වාමීන් වහන්සේ අසා සිටිනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ යම් සුවඳක් තියෙනවද මේ ලෝකේ ප්‍රතිවිරුද්ධ දිශාවටත් හමාගෙන යන සුළඟ හමාගෙන යන දිශාවටත් හමාගෙන යන දස දිශාවටම හමාගෙන යන සුවඳක් මේ ලෝකේ තියෙනවද කිව්වා. අපගේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආනන්දය එහෙම සුවඳක් තියෙනවා කියනවා. එහෙම සුවඳක් මේ ලෝකේ තියෙනවා. ඒ සුවඳ සුළඟ හමාගෙන යන දිශාවටත් හමාගෙන යනවා. ප්‍රතිවිරුද්ධ දිශාවටත් හමාගෙන යනවා. දස දිශාවට හමාගෙන යනවා ඒ සුවඳ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආනන්දේ ඒ තමයි යම් ගමක වේවා නියම් ගමක වේවා ස්ත්‍රියක් හරි පුරුෂයෙක් හරි ඉන්නවා බුද්ධං සරණං ගතෝ. බුදුරජාණන් වහන්සේ සරණ ගිහිල්ලා ඉන්නේ. ධම්මං සරණං ගතෝ. ධර්මයේ සරණ ගිහිල්ලා. සංඝං සරණං ගතෝ. ශ්‍රාවක සංඝ රත්නයේ සරණ ගිහිල්ලා ඉන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ විතරක් නෙවෙයි උතුම් වූ තිසරණයට පැමිණිලා මේ ස්ත්‍රිය හරි පුරුෂයා හරි පානාතිපාතා පටිවිරතෝ එයා සතුම් මෙරීමෙන් වැළකී වාසය කරනවා. අදින්නා දානා පටිවිරතෝ හෝති එයා සොරකමෙන් වැළකී වාසය කරනවා. කාමේසු මිච්ඡාචාරා පටිවිරතෝ හෝති එයා වැරදි කාම සේවනයෙන් වැළකී වාසය කරනවා. මුසාවාදා පටිවිරතෝ හෝති එයා බොරුවෙන් වැළකී වාසය කරනවා. සුරාමේරේ මජ්ජපමා දට්ඨානා පටිවිරතෝ හෝති එයා මත්පැන් මත්ද්‍රව්‍යයෙන් වැළකී වාසය කරනවා. බලන්න උතුම් වූ තිසරණයට පැමිණිලා එයා සිල්වන්ත වෙනවා. එතනින් නතර වෙන්නේ විගතමල මච්චේරෙන චේතසා අගාරං අජ්ජා වසති. ඒ ස්ත්‍රිය හරි පුරුෂයා හරි මසුරු මල දුරු කරපු සිතින් ගිහි ගෙදර වාසය කරනවා. මුත්ත චාගෝ එයා දන් දෙන්න අතහැරලා ඉන්නවා. පයතපාණි අත හොදගෙන ඉන්නවා. වොස්සග්ගරතෝ දානේ දීමේ ඇලී වාසය කරනවා. යාචයෝගෝ එයාගෙන් ඉල්ලන්න සුදුසුයි කියනවා. දාන සංවිභාග රතෝ දානේ සංවිධානය කිරීමේ ඇලී වාසය කරනවා. එතකොට බලන්න උතුම් තිසරණයට පැමිණිලා සිල්වන්ත වෙලා එයා දන් දීමේ ඇලී වාසය කරනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙන්න මේ ස්ත්‍රිය හරි පුරුෂයා හරි ගැන ඒ ප්‍රදේශයේ ඉන්න ශ්‍රමණක් බ්‍රහ්මණවරු ගුණ වර්ණනා කරනවා කියනවා. ගුණ කීර්ති ගෝසාව කතා කරනවා එයාගේ. මොකද්ද ගුණය? ඒ ස්ත්‍රිය හරි පුරුෂයා හරි තිසරණයේ සරණ ගිහිල්ලා ඉන්නේ. ආන්න බලන්න ගුණවන්ත භාවයේ උපදින්නේ නම් කෙනෙක්ගේ උතුම් වූ තිසරණයට පැමිණීමෙන්. හරි පුදුමයි. උතුම් වූ තිසරණයට කෙනෙක් පැමිණුණොත් තමයි එයා ගුණවන්ත කෙනෙක් බවට පත් වෙන්නේ. එයා මහා ගුණවන්ත කෙනෙක් බවට පත් වෙනවා. කෙනෙක් බුදුරජාණන් වහන්සේ සරණ යනවා නම් එයා ගුණවන්තයෙක්. ධර්මයේ සරණ යනවා නම් එයා ගුණවන්තයෙක්. ශ්‍රාවක සංඝ රත්නයේ සරණ යනවා නම් එයා ඒකාන්තයෙන්ම ගුණවන්ත කෙනෙක්. බලන්න ඒ ගුණයටයි පහදින්නේ කවුද? ඒ ශ්‍රමණක බ්‍රහ්මණවරු ඒ ගුණයට පහදිනවා. එහෙනම් බලන්න මේ ගුණයක් උපදින්නේ එයා මනාකොට තිසරණේ පිහිටියාට පස්සේ එයා ගුණවන්තයෙක් බවට පත් වෙනවා. හරි ආශ්චර්යය බලන්න මේක නම් ඒ ප්‍රදේශයේ ඉන්න ශ්‍රමණක බ්‍රහ්මණවරු එයා ගැන වර්ණනා කරනවා කියනවා. මෙයා තෙරුවන් සරණ ගිය කෙනෙක්, සිල්වන්ත කෙනෙක්, දන් දෙන කෙනෙක්. ඒ විතරක් නෙවෙයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අමනුෂ්‍යව පවා මෙයා ගැන ගුණ වර්ණනා කරනවා. අහවල් ගමේ අහවල් නියම් ගමේ ඉන්න ස්ත්‍රිය පුරුෂයා ස්ත්‍රිය හරි පුරුෂයා හරි තෙරුවන් සරණ ගිය කෙනෙක් සිල්වන්ත කෙනෙක් එයා දන් දෙන කෙනෙක් කියලා ගුණ වර්ණනා කරනවා. ආනන්දේ මෙය කියනවා සුළඟ හමාගෙන යන දිශාවටත් හමන සුවඳ ප්‍රතිවිරුද්ධ දිශාවටත් හමන සුවඳ දස දිශාවටම හමන සුවඳ මෙය කියනවා. හරි ආශ්චර්ය පින්වත්නි. බලන්න මේ එහෙනම් මේ ಗುಣ සුගන්ධයේ පැතිරිලා යන්නේ කෙනෙක්ගේ
එයා මනාකොට තිසරණේ පිහිටියාට පස්සේ එයා ගුණවන්තයෙක්. බලන්න ලැබෙන රැකවරණේ මේ තිසරණේ නිසා ලැබෙන ලාභේ හිතා ගන්න බෑ පින්වත්නි. බලන්න මේ තිසරණේ මනාකොට පිහිටි කෙනෙක්ට ලැබෙන ආනිසංස කොයිතරම් ආශ්චර්යද බලන්න. එතකොට දෙවිවරු පවා ගුණ වර්ණනා කරනවා කියනවා. එයාගේ ගුණ වර්ණනා කරනවා තෙරුවන් සරණ ගිය කෙනා ගැන. තෙරුවන් සරණ ගිය කෙනා ගැන ගුණ වර්ණනා කරනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන පුප්පගන්ධෝ පටිවාතමේති. මේ මල් සුවඳ ප්‍රතිවිරුද්ධ දිශාවට හමන්නේ න චන්දනං තගර මල්ලිකාවා සඳුන් තුවරලා සමන් ආදී මල්වලත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ සුවඳත් ප්‍රතිවිරුද්ධ දිශාවට හමන්නේ නැහැ කියනවා. සතංච ගන්ධෝ පටිවාතමේති. හැබැයි සත්පුරුෂයාගේ ගුණ සුගන්ධේ ප්‍රතිවිරුද්ධ දිශාවටත් හමාගෙන යනවා. සබ්බා දිසා සත්පුරිසා පවාතීති. සත්පුරුෂයා දස දිසාවටම සුවඳක් වෙලා හමනවා කියනවා. එහෙනම් බලන්න සැබෑම සත්පුරුෂ භාවයේ උපදින භූමිය කුමක්ද? කොතනද කියන්නේ? සැබෑම සත්පුරුෂ භාවයේ උපදින භූමිය තිසරණයයි. එහෙනම් කෙනෙක් තිසරණ සරණ යනවද? එයා සත්පුරුෂ භූමියට ආපු කෙනෙක්. සත්පුරුෂ භූමියට ආපු කෙනෙක්. එයාගේ ගුණ සුගන්ධයේ දස දිසාවටම පැතිරිලා යනවා. එයාගේ ගුණ සුගන්ධය දෙවිවරු පවා කතා කරනවා. ආන්න බලන්න මේ උතුම් තිසරණයෙන් ලබා දෙන රැකවරණේ කොයි තරම් ආශ්චර්යද බලන්න. ඔබ සතුටු වෙන්න. ඒ නිසා පින්වත්නි මේ සසරේ අතරමං වෙලා එන ඔබ අප සියලු දෙනාට කලාතුරකින් මේ තිසරණේ මුණ ගැහෙන්නේ. ඊ타ත්ම කලාතුරකින්. අපිට සෑම ජීවිතයකම තිසරණේ මුණ ගැහෙන්නේ නැහැ. බුදුරු පහළ වෙන්නේ කලාතුරකින්. ධර්ම රත්නේ පහළ වෙන්නේ කලාතුරකින්. සංඝ රත්නේ පහළ වෙන්නේ කලාතුරකින්. මනුස්ස උප්පත්තිය ලැබෙන්නේ කලාතුරකින්. මේ කලාතුරකින් ලැබෙන කෙනෙකුට මේ තිසරණයේ කියන උත්තම රත්න තුන මුණ ගැහිම ඉතා දුර්ලභයි. ඉතාමත්ම දුර්ලභ දෙයක්. වැඩි කාලයක් පින්වත්නි අපිට තිසරණයේ මුණ ගැහෙන්නේ නැහැ. වැඩි කාලයක් අපි සතර අපායේ වාසය කරන්නේ. බොහෝ කාලයක් වාසය කරන්නේ මේ ලෝක සත්වයා සතර අපායේ. ඇයි ඒකට හේතුව? තිසරණයේ මුණ ගැහෙන්නේ නැහැ. කලාතුරකින් තමයි තිසරණයේ මුණ ගැහෙන්නේ. ආන්නේ මුණ ගැහිච්ච වෙලාවේ ඔබ අප සියලු දෙනාම දැන් කුමක්ද කරන්න ඕනි? මනාවකට හිත පහදවාගෙන බුදුරජාණන් වහන්සේ සරණ යාම. හිත පහදවාගෙන ධර්මයේ සරණ යාම. හිත පහදවාගෙන ශ්‍රාවක සංඝ රත්නයේ සරණ යාම අපි දිවි හිමියෙන් කළ යුතුයි. අන්න අපිට එතකොට පින්වත්නි ලැබෙනවා සැබෑ රැකවරණය. සැබෑ රැකවරණය. ඒ තිසරණයේ තුලින් ලැබෙන්නේ. දැන් බලන්න පින්වත්නි බුදුරජාණන් වහන්සේ අලව් නුවරට වැඩියා ආලවක යක්ෂයා দমনය කරන්න. බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියට සමවැදින ලෝකයේ දිහා බලද්දි භාග්‍යතුන් වහන්සේගේ බුදු නුවණට පෙනුණා මේ ආලවක යක්ෂයාට සෝතාපන්න වෙන්න පින තියෙනවා. අවුරුදු 12ක් තිස්සේ බලන්න මිනිස්සු මරාගෙන කාපු කෙනෙක් මේ ආලවක යක්ෂයා කියන්නේ මහා දරුණු කෙනෙක්. තිසරණයක් කියන දේ අහලකටවත් තිබ්බේ නෑ මේ ආලවක යක්ෂයාට. පැහැදීම් මාත්‍රයක් තිබ්බේ නෑ බුදුරජාණන් වහන්සේ ගැන කලින්. මෙයා මිනිස්සු බිල්ලට අරගෙන මෙයාගේ මේ භවන අසල මෙයා මිනිස්සු බිල්ලට අරගෙන කාලයක් මේ වාසය කරපු කෙනෙක්. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වැඩියා අලව් නුවරට. අලව් නුවරට වැඩලා දැන් බලන්න මේ ආලෝක යක්ෂයාගේ භවනට වැඩියා. ඒ වෙලාවේ ආලෝක යක්ෂයා හිටියේ යක්ෂ සෙම්පතිවරුන්ගේ සම්මේලනයකට ගිහිලා රැස්වීමකට ගිහිල්ලා හිමාලයේ. ගද්‍රබ කියන මෙයාගේ හිටිය දොරටු පාලකෙක්. ඒ කියන්නේ යක්ෂයාගේ මේ ආලෝක යක්ෂයාගේ භවන බලා ගන්න කෙනා. බුදුරජාණන් වහන්සේ වදාලා ගද්‍රබ මට එක රැයක් මේ ආලෝකගේ භවනේ ඉන්න දෙන්න කියනවා. ඒ වෙලාවේ පින්වත්නි මේ ගද්‍රබ කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේට මේ ආලව භවනේ සිටීම රුචි නොවේවා. මේ ආලෝක යක්ෂයා මහා දරුණු කෙනෙක්. මහා බල සම්පන්න කෙනෙක්. භාග්‍යතුන් වහන්සේ මෙයාට පුළුවන් කෙනෙක්ගේ හදවත පලන්න. ඒ වගේම කෙනෙක් උමතු කරන්න පුළුවන්. පාදයෙන් අල්ලා කකුල් දෙකෙන්
අල්ලලා පාදයෙන් අල්ලලා ගඟෙන් එතරට විසි කරන්න පුළුවන් කියනවා. බුදුරජාණන් වහන්සේ වදාලා නෑ ගද්‍රබ එහෙම කරදරයක් මට වෙන්නේ මට එක රැයක් ඉන්න ඉඩ දෙන්න කියනවා. 3 පාරක් ඉල්ලා හිටියා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේට මේ ගද්‍රබ අලව් යක්ෂයාගේ ආලවක යක්ෂයාගේ බව නැරලා දුන්නා. භාග්‍යතුන් වහන්සේ මේ ආලවක යක්ෂයා වාඩි වෙන මාණික්ක ආසනයේ වාඩි වුණා ගිහිල්ලා. ගද්‍රබ ගිහිල්ලා මේ බුදුරජාණන් වහන්සේ වැඩියා කියලා කිව්ව ආලවකට. අන්න ඔබගේ භවනට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වැඩියා. ඔබ යන්න කිව්වා. එතකොටම මෙයාට තරහ ගියා. කෝපයක් හටගත්තා. ආයෙම ওই වචනේ කියන්න එපා කිව්වා ගද්‍රබට. ඔය අතර සාතාගිරි හේමවත කියන යක්ෂ සෙම්පතිවරු දෙන්නත් ওই සම්මේලනයට ආවා පින්වත්නි. ඒ පිරිස දහසක්නේ. එතකොට ඒගොල්ලන් තෙරුවන් සරණ ගිහිල්ලා මගපල්ලාභී ශ්‍රාවකයෝ. සාතාගිරි හේමවත කියන්නේ. මේ දෙන්නත් ඇවිල්ලා කිව්වා ආලවක ඔබට හරි ලාභයක්. අන්න භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ඔබගේ භවනට වැඩලා ඔබේ ආසනයේ වැඩ ඉන්නවා. ගිහිලා ගෞරවයෙන් ඇසුරු කරන්න කිව්වා. මේක ඇහුවට පස්සේ මේ ආලවකට පුදුමාකාර කේන්තියක් හටගත්තා. කේන්තියක් හටගෙන ආවේගශීලීව මේ ආලවක යක්ෂයා මේ ආවා. ඇවිල්ලා පින්වත්නි නවවිධ වර්ෂාවක් එල්ල කරා බුදුරජාණන් වහන්සේට. ඒ විද්දී ආලවක යක්ෂයා තිසරණ සන්න ගිය කෙනෙක් නෙවෙයි. පැහැදීම් මාත්‍රයක් තිබ්බේ නැහැ. නවවිධ වර්ෂාවක් එල්ල කරා බුදුරජාණන් වහන්සේට. ඒ කිසිම ඒකින් භාග්‍යතුන් වහන්සේට කරදරයක් ඇති වුණේ නැහැ. අන්තිමට මෙයා ළඟ තියෙනවා දුස්සායුධය කියන ආයුධයක්. මේ දුස්සායුධය කියන්නේ පින්වත්නි ඒක වස්ත්‍රයක්. එයාගේ තියෙන ආයුධයක්. ඒ ආයුධයෙන් අහසට ගැහුවොත් අවුරුදු 12ක් වහින්නේ නැහැ. මහ පොළොවට ගැහුවොත් ඒ ආයුධයෙන් පින්වත්නි ඒ ප්‍රදේශයේ එක ගහක් කොළක්වත් හැදෙන්නේ නැහැ. වීලිලා යනවා. මහා සාගරයට ගැහුවොත් මහා සාගරයේ වීලිලා යනවා. මහමේරු පර්වතයට ගැහුවොත් මහමේරු පර්වතයේ සුණු විසුණු වෙනවා. මෙන්න මේ වස්ත්‍රයෙන් බුදුරජාණන් වහන්සේට ගැහුවා. මේ වස්ත්‍රයෙන් ගහනකොට භාග්‍යතුන් වහන්සේ ඉදිරියේ පාපිස්සක් වෙලා වැටුණා. මෙයාගේ මාන්නී බිඳුණා. මාන්නී බිඳුණා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දැන් මෙයා කල්පනා කරා බලන්න මේ ලස්සන විග්‍රහය පින්නතුම් මේකෙන් අපිට ගන්න පුළුවන් මේ තිසරණයේ තියෙන අద్භූත දේ ආශ්චර්ය දේ මිනිමස් කකා හිටපු ආලෝක යක්ෂයාගේ ජීවිතයට ඇතිවෙච්ච වෙනස බලන්න. බලන්න තිසරණේ මුණ ගැහිච්ච නිසා මෙයාගේ ජීවිතය ඇතිවෙච්ච පරිවර්තනය. දැන් මෙයා කල්පනා කරා දැන් මෙයාගේ බල පරාක්‍රමය ඔක්කොම ඉවරයිනේ. මෙයා කල්පනා කරා ඇයි මෙහෙම වෙන්නේ කියලා. ඇයි මේ ඔක්කොම බල පරාක්‍රමයේ මේ විදිහට මගේ බල පරාක්‍රමයේ නැති වෙලා ගියේ. බලනකොට බුදුරජාණන් වහන්සේ මෙත් සිත පතුරවාගෙන වාසය කරනවා. ආලෝක යක්ෂයා කල්පනා කරා එහෙනම් මේ ශ්‍රමණය ඇවිද්දන්න ඕනි. ඇවිද්දලා තරහ ගස්සලා පහර දෙන්න ඕනි. මේ මෙතලා බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කරනවා නික්කම සමනාති. ශ්‍රමණේ වහාම මෙතනින් නැගිටලා යන්න කියනවා. බුදුරජාණන් වහන්සේ වදාලා සාදාව සෝති භගවා නික්කම හොඳයි ආයස්මතු මම යන්නම් කියලා බුදුරජාණන් වහන්සේ නැගිටලා දැන් යනවා. ආයේ මේ ආලෝක යක්ෂයා කියනවා ශ්‍රමණේ වහාම ඇතුළට එන්න කියනවා. සාදාව සෝති භගවා පාවිසි බුදුරජාණන් වහන්සේ වදාලා ආයස්මතුනි හොඳයි බුදුරජාණන් වහන්සේ භාග්‍යතුන් වහන්සේ ඇතුළට වඩිනවා කියනවා. 3 පාරක් මේ විදිහට එළියට යවුවා ඇතුළට යවුවා. ඇයි දැන් ආලෝක යක්ෂයා බැලුවේ මෙහෙම ඇවිද්දවලා පහර දෙන්න. බුදුරජාණන් වහන්සේට 4 වෙනි පාරත් ප්‍රකාශ කරා. නික්කම සමනාති වහාම යන්න කියනවා. භාග්‍යතුන් වහන්සේ වදාලා නක්ඛාන්තං ආවසෝ නික්කමිස්සාමි යන්තේ කරණීයන් තං කරෝහීති. ආයස්මත මම යන්නේ. ඔබට මොකද්ද කරන්න පුළුවන් ඒක කරන්න කිව්වා. ඒ වෙලාවේ පින්වත්නි ආලෝක යක්ෂයා බුදුරජාණන් වහන්සේට කියනවා පඤ්ඤන්තං සමන පුච්චිස්සාමි සචේමේන ව්‍යාකරිස්සසි. මන් දැන් ඔබෙන් ප්‍රශ්න අහනවා. ඔබ උත්තරේම දුන්නේ නැත්නම් චිත්තං වාතේ කිපිස්සාමි. ඔබ උමතු කරනවා කියනවා. හදයන් වාතේ පාලිස්සාමි. ඔබගේ හදවත පල්නවා කියනවා. පාදේසුවා ගහෙත්වා පාරගංගායේ කිපිස්සාමීති. කකුල් දෙකෙන් අල්ලලා ගඟෙන් එතරට විසිකන්නවා ඔබ කියනවා. කවුද මේ කියන්නේ? ආලෝක යක්ෂයා කාටද කියන්නේ? 3 ලෝකේ අග්‍ර බුදුරජාණන් වහන්සේටයි. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා නක්වහන්තං ආවසෝ පස්සාමි ආයස්මත
ඔබ කොච්චර කෑ ගැහුවත් මම නම් දකින්නේ නැහැ කියනවා. සදේවකේ ලෝකේ සමාරකේ සබ්‍රහ්මකේ සස්සමනක් බ්‍රහ්මනියා පජාය සදේව මනුස්සාය. මේ දෙවියන් සහිත මරුන් සහිත බමුණු සහිත ශ්‍රමණක් බ්‍රහ්මණ සහිත ලෝකේ යෝ මේ චිත්තං වා කිපේය. මාව උමතු කරන්න පුළුවන් කෙනෙක් මම දකින්නේ නැහැ. හදයන් වා පාලේය. මාගේ හදවට පලන්න පුළුවන් කෙනෙක් මම දකින්නේ නැහැ. පාදේසුවා ගහෙත්වා පාරගංගාය කිපේය. මාගේ කකුල් දෙකෙන් අල්ලලා ගඟෙන් එතරට විසි කරන්න පුළුවන් කෙනෙක් මම දකින්නේ නැහැ. අපිචත්තං ආවසෝ පුච්ච යදා කංකසීති. ඔබගේ ওই ප්‍රශ්න ඔබ අහන්න කියනවා. හරි පුදුමයි පින්වත්නි. දැන් මේ ආලෝක යක්ෂයා එකක් ගානේ ප්‍රශ්න අහනවා. භාග්‍යවතුන් වහන්සේ සෑම ප්‍රශ්නයකටම උත්තර දෙනවා. අවසානයේදී පින්වත්නි හරි පුදුමයි. මේ ප්‍රශ්න අසාගෙන යනකොට භාග්‍යවතුන් වහන්සේ උත්තර දීගෙන යනකොට ආලෝක යක්ෂයා මනාකොට තිසරණේ පිහිටියා. භාග්‍යවතුන් වහන්සේගේ අචල ප්‍රසාදය මෙයාට ඇති වුණා. ධර්මයේ කෙරෙහි අචල ප්‍රසාදය ඇති වුණා. ශ්‍රාවක සංඝරත්නයේ කෙරෙහි අචල ප්‍රසාදය ඇති විලා සෝතාපන්න ශ්‍රාවකෙක් බවට පත් වුණා. සතර අපායන් සදාටම නිදහස් වුණා. හරි පුදුමයි. අద్භූතයි පින්වත්නි මේ තිසරණේ. බලන්න කොයි තරම් අසිරිමත්ද. කල්ප ගානක් නිරේ පැහෙන්න හිටපු කෙනෙක් එතකොට ආලෝක යක්ෂයා කියන්නේ. ඇයි මිනිමස් කකා දරුණු හිදිරි හිටපු කෙනෙක්. එයා සම්පූර්ණයෙන් මෙයාගේ ජීවිතේ පරිවර්තනයක් ඇති වුණේ කවුරු නිසාද? බුදුරජාණන් වහන්සේ මුණ ගැහිම නිසා. ධර්මයේ මුණ ගැහිම නිසා. ශ්‍රාවක සංඝරත්නයේ මුණ ගැහිම නිසා. කොයිතරම් අద్භූතයිද මේ තිසරණේ එතකොට. සම්පූර්ණයෙන්ම සතර අපායන් නිදහස් වුණානේ. කවදාවත් සතර අපායේ වැටෙන්නේ නැති ස්වභාවයට පත් වුණ ආලෝක යක්ෂයා. එහෙනම් බලන්න පින්වත්නි මේ තිසරණේ. දැන් කල්පනා කරන්න අපි ළඟට තිසරණේ දැන් අපිට ඇහෙනවා තිසරණේ. භාග්‍යතුන් වහන්සේ කියන්නේ කවුද කියලා අපි දැන් අහනවා. ධර්මයේ කියන්නේ කුමක්ද කියලා අහනවා. සංඝරත්නයේ මොන වගේ පිරිසක්ද කියලා අහනවා. අපි දක්ෂ විය යුතුයි මේ තිසරණේ හඳුනාගෙන මනාකොට තිසරණේ පිහිටන්න. අන්න එතකොටයි පින්වත්නි සැබෑ රැකවරණේ ලැබෙන්නේ අපිට. සැබෑ පිහිට ලැබෙන්නේ. තුන් ලෝකයේ මේසා සමාන රත්න තුනක් ලෝකේ කොහෙවත් නැහැ. දෙවියන් අතරත් නැහැ. බඹුන් අතරත් නැහැ. මනුස්ස ලෝකේ තිසරණයට වඩා අග්‍ර සරණක් ලෝකේ කොහෙවත්ම නැහැ. කොහෙවත්ම නැහැ. ඇයි පින්වත්නි මේ උතුම් තිසරණයට පුළුවන් සුගතිය උපත්තන්න කෙනෙක්. මේ තිසරණයට පුළුවන් සතර අපායන් නිදහස් කරවන්න. මේ තිසරණයට පුළුවන් කෙනෙක්ව සංසාර දුකින් ඈතර කරගන්න. ඈතර කරවන්න. ඒසා මහා ආශ්චර්ය දෙයක් එතකොට මේ උතුම් තිසරණය කියන්නේ. ආලෝක යක්ෂයා පින්වත්නි සදාටම සතර අපායන් නිදහස් වුණා. බුදුරජාණන් වහන්සේ භාග්‍යවතුන් දේශනා කරනවා ඉංග අඤ්ඤේපි පුච්චස්සු පුතු සමනක් බ්‍රහ්මනේ යදි සච්චා දමා චාගයා කන්තියා බිහියෝන විජ්ජති. ආලවක මේ ලෝකේ වෙන ශ්‍රමණක් බ්‍රහ්මණවරු ඉන්නවා. ඒගොල්ලන්ගෙන් ගිහිල්ලා ඔබ කැමති නම් අහන්න කියනවා. යදි සච්චා දමා චාගා මේ සත්‍යයට වැඩි, ඉන්ද්‍රිය දමනයට වැඩි, ත්‍යාගයට වැඩි යදි සච්චා දමා චාගා කන්තියා බිහියෝන විජ්ජති. ඉවසීමට වැඩි දෙයක් මේ ලෝකේ තියෙනවද කියලා ඔබ කැමති නම් අහන්න කිව්වා. ඒ වෙද්දි පින්වත්නි ආලෝක යක්ෂයා සෝතාපන්න වෙලා ඉවරයි. මනාකොට තිසරණේ පිහිටලා ඉවරයි. ආලෝක යක්ෂයා කියනවා කතන්නු දානි පුච්චේයම් පුතු සමනක් බ්‍රහ්මනේ. අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මං වෙන කාගෙන් අහන්නද? වෙන කාගෙන් ගිහිල්ලා මං වෙන කුමන සමනක් බ්‍රහ්මණුන්ගෙන් මං අහන්නද කියනවා. සෝහං අජ්ජ පජානාමි යෝ වත්තෝ සම්පරායිකෝ. ස්වාමීනි මං අද දැනගත්තා කියනවා මෙලව පරලොව යහපත පිණිස පවතින සැබෑ දේ මං දැනගත්තා කියනවා. සැබෑ දේ මම දැනගත්තා කියනවා. ඇයි? මනාකොට තිසරණයට පැමිණියා. සෝතාපන්න වුණා. ඒ කියන්නේ ආර්ය ශ්‍රාවකෙක් බවට පත් වුණා. ආයි වෙන කාගෙන් මං අහන්නද කියනවා. මං භාග්‍යතුන් වහන්සේ මෙලොව පරලොව යහපත පිණිස පවතින උපකාර සියලු දේ මං දැනගත්තා කියනවා. මෙලොව පරලොවට යහපත පිණිස පවතින දේ මං දැනගත්තා කියනවා. සෝහං විචරිස්සාමි ගාමා ගාමං පුරා පුරං නමස්සමානෝ සම්බුද්ධං ධම්මස්සච සුධම්මතන්ති. මං ගමක් ගානේ කන්දක් ගානේ බුදුගුණ දහම් ගුණ සංඝ ගුණ කියාගෙන යනවා කියනවා. බලන්න මේ
පැහැදීමක් ඇති වුණ කෙනෙකුට තිසරණේ මනාකොට පිහිටිච්ච කෙනෙකුට ලැබෙන රැකවරණේ මිනිමස් කකා හිටපු ආලෝක යක්ෂයාගේ ජීවිතේ පරිවර්තනයක් ඇති වුණේ උතුම් තිසරණේ මුණ ගැහිච්ච නිසා. එහෙනම් මනුස්ස ලෝකයේ උප්පත්තිය ලැබුණ ඔබ අප සියලු දෙනාට මේ තිසරණේ ඇහෙන කාලේ තිසරණේ හම්බ වෙච්ච කාලේ අපි දක්ෂ විය යුතුයි මනාකොට තිසරණේ පිහිටන්න. ආන්න එතකොට පින්වත්නි අපිටත් ඒ සැබෑ රැකවරණය ලබා ගැනීමේ වාග්ය ඒකාන්තෙම උදා වෙනවා. ඒ නිසා හිත හිතා බුදුගුණ අපි සරණ යා යුතුයි. හිත හිතා ධම් ගුණ සරණ යා යුතුයි. අපි කල්පනා කර ගුණ වශයෙන් හිත හිතා ශ්‍රාවක සංඝරත්නේ අපි සරණ යා යුතුයි. දවසක් අපගේ ආනන්ද ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා ආදරෙන් වන්දනා කළ මේ වන්දනා කළ වාඩි වුණා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආනන්දය ඔබ යම් කෙනෙකුට අනුකම්පා සහගතයි නම් ඒ අය ඔබගේ වචනේ විශ්වාස කරයි නම් ඔබ කියන දේ අහනවා නම් ඒ ඔබගේ පිරිස කවුද? ඥාති වෙන්න පුළුවන්. හිත මිතුරන් වෙන්න පුළුවන්. ඒ වගේම යහළු එහෙලියන් වෙන්න පුළුවන්. ලේ ඥාතියින් වෙන්න පුළුවන්. ඒගොල්ලන් කාරණා තුනක සමාදන් කරන්න කියනවා. මොනවාද ඒ කාරණා තුන? බුද්ධේ අවිච්ඡා ප්‍රසාදේ සමාදපේතබ්බා. බුදුරජාණන් වහන්සේ ගැන අචල ප්‍රසාදී සමාදන් කරවන්න. ඒ කියන්නේ පින්වත්නි භාග්‍යතුන් වහන්සේ සරණ යාම සමාදන් කරන්න කියනවා. ධම්මේ අවිච්ඡා ප්‍රසාදේ සමාදපේතබ්බා. ධර්මයේ ගැන පැහැදින්න නැත්නම් ධර්මයේ සරණ යන්න ධර්මයේ ගැන චිත්ත ප්‍රසාදේ ඇති කරගන්න ඒගොල්ලන් සමාදන් කරවන්න කියනවා. සංඝේ අවිච්ඡා ප්‍රසාදේ සමාදපේතබ්බා. ශ්‍රාවක සංඝරත්නය ගැන අචල ප්‍රසාදේ සමාදන් කරන්න කියනවා. ආන්න බලන්න. බුදුරජාණන් වහන්සේගේ බුදු මුවින්ම ඒ වගේ වචනයක් දේශනා කරේ ඇයි? ආන්න බලන්න අපිට හිතවත් පිරිසට අපේ හිතවත් පිරිස ඥාති හිතමිතුරන් ලේ ඥාතීන් සහෝදර සහෝදරියන් අපි කුමකද සමාදන් කරන්න ඕනි? බුදුරජාණන් වහන්සේ සරණ යන්න. ධර්මයේ සරණ යන්න. සංඝ රත්නයේ සරණ යන්න. එහෙනම් බුදු කෙනෙක් බුදුමුවෙන් එවැනි දෙයක් දේශනා කරන්නේ ඇයි? ඊට වඩා ඉහළ සරණක් වෙන ලෝකේ නෑ. ඊට එයා පිහිටක් මේ ලෝකේ වෙන නෑ. එච්චර රැකවරණයක් පින්වත්නි මේ තිසරණේ තියෙනවා. එච්චර රැකවරණයක් මේ උතුම් තිසරණය තුල තියෙනවා. ඒ නිසායි බුදුමුවෙන් දේශනා කරේ ඒ බුදුරජාණන් වහන්සේ සරණ යන්න සමාදන් කරවන්න කියනවා. ධර්මයේ සරණ යන්න සමාදන් කරවන්න. ශ්‍රාවක සංඝරත්නයේ සරණ යන්න සමාදන් කරවන්න කියනවා. ඒ තුලින් තමයි එතකොට ඒ කෙනාට සැබෑ රැකවරණේ යහපත පිහිට ඒකාන්තෙම ලැබෙන්නේ. ඒකාන්තෙම ලැබෙන්නේ. භාග්‍යතුන් වහන්සේ දවසක් පින්වත්නි මහා කරුණා සමාපත්තියට සමවැදිලා ලෝකයේ දිහා බලද්දී බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාවට පෙනී ගියා. තමාගේ ඥාති වර්ගයා මහා කෝලාහලයකට පැටලිලා සිටිනවා. බුදුරජාණන් වහන්සේ කල්පනා කරා මා මෙතෙන්ද වැඩියේ නැත්තම් මේ පිරිස නිර්පරාදී මැරිලා යනවා. බුදුරජාණන් වහන්සේ වැඩි ආකාශයේ රෝහිණී කියන නදී ආකාශයේ වැඩ ඉන්නවා. ඒකට හේතුව පින්වත්නි මේ ශාක්‍ය ජනපදයේ කෝලී ජනපදයේ මේ අතර මැදින් ගලාගෙන යන ලස්සන නදියක්. ඒකට කියන රෝහිණී නදිය. මේ රෝහිණී නදියෙන් තමයි ශාක්‍ය වංශයේ ගොවීනුත් කෝලී වංශයේ ගොවීනුත් ඒ කුඹුරු සරුසාර කරගන්නේ මේ ගඟෙන් ලැබෙන ජලයෙන්. එක කාලයක් ආවා මේ පෑයිල්ලක්. එතකොට ඒ කාලේ දැන් ඔන්න ගඟේ වතුර අඩුයි. මේ දෙපාර්ශ්වයේම ගොවීන් එකතු වෙලා දැන් කතා වෙනවා. කෝලී වංශයේ ගොවීන් කියනවා ශාක්‍ය වංශයේ ගොවීන්ට මේ පාර දැන් පෑයිල්ලක් ඇවිල්ලා තියෙන්නේ. දෙපාර්ශ්වෙම ගොවිතැන් කරන්න විදිහක් නැහැ. ඒ නිසා මේ පාර වතුර අපිට දෙන්න කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේගේ ඥාති පිරිස ශාක්‍ය වංශයේනේ. ශාක්‍ය පිරිස කිව්වා ශාක්‍ය පිරිසේ ඒ ගොවීන් කියා හිටියා නෑ මේ පාර අපිට වතුර දෙන්න කිව්වා. ලබන පාර ඕගොල්ලන් කරගන්න. මේ විදිහට මේගොල්ලන්ට මේක බෙදා ගන්න බැරි වුණා. කෝලහලයක් දක්වා ගියා. ඉතින් මේ විදිහට එකිනෙකා මේ බැනගෙන දැන් එකිනෙකා ගහ ගන්නවා. මේක රජ මැදුරටම ගියා.
දෙපාර්ශ්වයේම රජවරු, සිටවරු, ඇමතිවරු විශාල පිරිසක් ආයුධ අරගෙන දැන් යුද්ධයකට සැරසෙනවා රෝහිණී නදියේ දෙපැත්තේ. භාග්‍යතුන් වහන්සේ 이르දියෙන් ආකාශයට වැඩලා මේ පිරිසට දහම් කරුණු කියා දුන්නා. මේ පිරිස පැහැදුනා. පැහැදුනා බුදුරජාණන් වහන්සේ ගැන, ධර්මයේ ගැන, සංඝ රත්නය ගැන. ආයුධ විසි කරා. ආයුධ පැත්තකට විසි කළා භාග්‍යතුන් වහන්සේ සරණ ගියා. කොච්චරද කියන්න පින්වත්නි, කෝලිය වංශයෙන් 250ක් තරුණයන් පැවිදි වුණා. ශාක්‍ය වංශයෙන් 250ක් තරුණයන් පැවිදි වෙලා ඒ උත්තමයන් වහන්සේලා අරහත්ත්වයටපත් වුණා. අරහත්ත්වයටපත් වුණා. බලන්න මේ තිසරණය. දැන් තිසරණේ මුණ ගැහුන්නේ නැත්නම් ඒ පිරිසට බුදුරජාණන් වහන්සේ වැඩියේ නැත්නම් එතෙන්ද නිර්පරාදි මැරිලා නිරේ යන්න වෙනවා. සතර අපාය යන්න වෙනවා. බුදුරජාණන් වහන්සේ වැඩලා තිසරණේ තියෙන ආනිසංස, බුදු කෙනෙක්ගේ තියෙන අద్භූත ගුණ කියා දුන්නා. ධර්මයේ තියෙන අසිරිමත් ගුණ කියා දුන්නා. සංඝ රත්නයේ තියෙන අසිරිමත් ගුණ කියා දුන්නා. පැහැදුනා. යුද්ධයේ සංසිඳිලා ගියා. කෝලාහලයේ සංසිඳුණා. පැවිදිලා අරහත්ත්වයටපත් වුණා 500ක්. ඒ නිසා තිසරණය කියන්නේ පින්වත්නි කොයි තරම් අසිරිමත්ද දැන් කල්පනා කරලා බලන්න. කොයි තරම් අසිරිමත්ද අපේ ජීවිතේට ලැබෙන සැබෑ රැකවරණය උතුම් තිසරණය. සැබෑ රැකවරණය උතුම් තිසරණය. ඒ නිසා පින්වත්නි අපි දක්ෂ විය යුතුයි හොඳට හිත පහදවාගෙන බුදුරජාණන් වහන්සේ සරණ යන්න. හිත පහදවාගෙන ධර්මයේ සරණ යන්න. හිත පහදවාගෙන ශ්‍රාවක සංඝ රත්නේ සරණ යන්නයි අපි මහන්සි ගන්න ඕනේ. ආනේ මහන්සි ගැනීමේ ප්‍රතිඵලයක් හැටියට ඒ සැබෑ රැකවරණය අපිට ලැබෙනවා. බුදුරජාණන් වහන්සේ දවසක් දේශනා කරන පින්වත් මහානාම ශාක්‍යතුමාට මහානාම යම් උපාසක කෙනෙක් ඉන්නවද දීඝරත්තම් බුද්ධං සරණං ගතෝ. ඒ උපාසක බොහෝ කාලයක් බුදුරජාණන් වහන්සේව සරණ ගියා නම්, ධම්මං සරණං ගතෝ බොහෝ කාලයක් ධර්මයේ සරණ ගියා නම්, සංඝං සරණං ගතෝ බොහෝ කාලයක් ශ්‍රාවක සංඝ රත්නයේ සරණ ගියා නම්, කතන්නුසෝ විනිපාතං ගච්ඡේයං කෙසේනම් ඔහු විනිපාතයේ උපදින්නද කියනවා. බුදු මුවින්ම දේශනා කරනවා කෙනෙක් බුදුරජාණන් වහන්සේ බොහෝ කාලයක් සරණ ගියා නම්, ධර්මයේ බොහෝ කාලයක් සරණ ගියා නම්, ශ්‍රාවක සංඝ රත්නයේ බොහෝ කාලයක් සරණ ගියා නම් ඒ කෙනා කෙසේ විනිපාතයට යන්නද කියනවා. එයා එහෙනම් උපදින්නේ කොහෙද? එයා උපදින්නේ දෙවියන් අතර. දෙවියන් අතර. ඒකේච බුද්ධං සරණං ගතාසේ නැතේ ගමිස්සන්ති අපායන්. ඒකයි බුදුරජාණන් වහන්සේ වදාළේ කෙනෙක් භාග්‍යතුන් වහන්සේ සරණ යනවා. අවබෝධයෙන් ධර්මයේ සරණ යනවා, අවබෝධයෙන් සංඝ රත්නයේ සරණ යනවා. එයා සතර අපාය උපදින්නේ නැහැ. පහය මානුසං දේහං දේවකායා පරිපෝරෙස්සන්ති. මිනිස් කය අතහරිනවත් එක්කම එයා දෙවියන් අතර උපදිනවා. එයා සුගති ලෝකේ ඉපදිලා එයා සැබෑ රැකවරණේ පිහිට ඒකාන්තෙම ලබා ගන්නවා. සැබෑ රැකවරණේ පිහිට ලබා ගන්නවා. භාග්‍යතුන් වහන්සේ දවසක් බලන මහා කරුණා සමාපත්තියට සමවැදිලා ලෝකයේ දිහා බැලුවා. උන්වහන්සේට පේනවා ළමයෙක්, තරුණ ළමයෙක් චත්තමානවක. දැන් මේ දරුවා තක්ෂශිලාවේ ශිල්ප හදාරලා ගෙදරට ඇවිල්ලා ශිල්ප නිම කරලා හරි සතුටින් දැන් ගුරු පඬුරු අරගෙන, ඒ කියන්නේ ගුරුතුමාට ඒ කාලේ පින්වත්නි මේ අධ්‍යාපන කටයුතු අවසන් කරාම ගුරු පඬුරු කියලා කහවණු, ඒ කාලේ තිබ්බේ මුදල් කහවණු වලින් මුදල් දෙන්න ඕනේ. කහවණු පරිත්‍යාග කරනවා. ඒ උගන්නපු නිසා දැන් මේ චත්තමානවක ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ චත්තමානවක භාග්‍යවතුන් වහන්සේ කාලේ මේ සිද්ධ වුණේ. දැන් ඔන්න නිවසට ඇවිල්ලා මේ මුදල් පසුම්බියක් ඉල්ලගත්තා. දෙමාපියන්ට හරි සතුටුයි දැන්. දැන් ඒ අධ්‍යාපන කටයුතු අවසන් කළා නේ ආවේ. මුදල් පසුම්බිය අරගෙන දැන් මේ තක්ෂශිලාවට යනවා. තක්ෂශිලාවට යනවා. ඔය යන්නේ කැලෑ පාරකින්. ඔය කැලෑ පාරේ හොරු කල්ලියක් ඉන්නවා. ඒ හොරු මොකද කරන්නේ? ඔය කැලෑ මැදින් එන පිරිසගේ මුදල් පසුම්බිය අරගෙන පැහැර ගන්නවා. ලෝතර බුදුරජාණන් වහන්සේ බුදුනුවණින් බලනකොට චත්තමානවකගේ ආයුෂ ඉවරයි. චත්තමානවකගේ ආයුෂ
අවසන් වීගෙන යන්නේ. බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් මේ චත්තමානවකට උපකාර කරන්න ඕනි. පරලෝ ජීවිතේට රැකවරණේ ලබා දෙන්න ඕන කියන අදහසින් භාග්‍යතුන් වහන්සේ ඒ චත්තමානව කියන මාවතේ ගහක් මුල වැඩ ඉන්නවා. බුදුරජාණන් වහන්සේ කතා කරනවා චත්ත මෙහෙ එන්න කියනවා. දැන් චත්තමානවක පින්වත්නි දැන් අධ්‍යාපනය ඉගෙන ගත්තට බුදුරජාණන් වහන්සේ කවුද කියලා දන්නේ නැහැ. ධර්මයේ සංඝරත්නය කවුද කියලා දන්නේ නැහැ කලින්. සරණ මොකද්ද කියන එක දන්නෙත් නැහැ. එයා අධ්‍යාපන කටයුතු කරා. ඉතින් ඔන්න දැන් බුදුරජාණන් වහන්සේ කවුද කියලා දන්නේ නැහැ මේ චත්තමානවක භාග්‍යතුන් වහන්සේ ළඟට ඇවිල්ලා වාඩි වුණා වන්දනා කරා. බුදුරජාණන් වහන්සේ අසා සිටිනවා චත්ත ඔබ භාග්‍යතුන් වහන්සේ ගැන දන්නවද කිව්වා. අනේ ස්වාමීනි මම දන්නේ නැහැ කිව්වා. බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද කියලා මම දන්නේ නැහැ කිව්වා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ භාග්‍යතුන් වහන්සේ ගැන දේශනා කරනවා. මේ කතා කරන මිනිසුන් අතර අග්‍ර වෙන්නේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ කියලා ලෞතුරා බුදුරජාණන් වහන්සේ ගැන කියා දුන්න චත්තමානවකට. අන්න චත්තමානවකට පැහැදීමක් ඇති වුණා. අනේ මේ උත්තමයා එහෙනම් මේ දේ මිනිසුන් අතර අග්‍ර උත්තමයානේ. අග්‍ර උත්තමයානේ කියලා අන්න පැහැදුනා. ඊළඟට බුදුරජාණන් වහන්සේ අසා සිටිනවා චත්ත ඔබ ධර්මයේ ගැන දන්නවද? ශ්‍රී සද්ධර්මයේ. අනේ ස්වාමීනි දන්නේ නැහැ කිව්වා. මම දන්නේ නැහැ කිව්වා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ චත්තමානවකට ධර්මයේ ගැන කියා දුන්නා. මේ කෙලෙස් නසන වීතරාගී වූ අමා නිවනට පමුණුවාලන මේ උතුම් වූ මේ අසංකත වූ මේ අමාමා නිවන මේ උතුම් ධර්මයේ මේ වගේ ගුණයන්ගෙන් යුක්තයි අමා නිවනට පමුණුවාලන උතුම් ධර්මයක් මේක කියලා ධර්මයේ ගැන කියා දුන්නා. ඒ අමාමා නිවන ගැන කියා දුන්නා. ඒ වෙලාවේ චත්තමානවක ධර්මයේ ගැනත් පැහැදුනා. අනේ මේ උතුම් ධර්මයේ නිවනට පමුණුවාලනවනේ. මේක අසංකත ධර්මයක් නේ. මේක අසංකත වූ අමාමහා නිවනට පත්වෙන උතුම් ධර්මයක් මේක. විරාගී ස්වභාවය ඇතිවන විරාගී වූ උතුම් ධර්මයක් නේ කියලා ධර්මයේ ගැන පැහැදුනා. ඊළඟට බුදුරජාණන් වහන්සේ අසා සිටිනවා චත්ත ඔබ ශ්‍රාවක සංඝරත්නය ගැන දන්නවද? අනේ ස්වාමීනි දන්නේ නැහැ කිව්වා. බුදුරජාණන් වහන්සේ ශ්‍රාවක සංඝරත්නය ගැන කියා දුන්නා. ශ්‍රාවක සංඝරත්නය ගැන මේ උතුම් යුගල 4ක් වෙන පුද්ගල 8 දෙනෙක් පුද්ගලයන් 8 දෙනෙක් වෙන මේ උතුම් මගපල්ලාභී ශ්‍රාවක සංඝරත්නයේ මේ ගුණයන්ගෙන් යුක්තයි. මේ සංඝරත්නයට යම් කෙනෙක් දානයක් පූජා කරාද ඒ කාන්ති මේ දානේ මහත්ඵල ලැබෙනවා කියලා යමෙකුට පූජා කරපු උතුම් දේ මහත්ඵල ලැබෙනවා නම් ඒ ශ්‍රාවක සංඝරත්නයටයි කියලා සංඝරත්නයේ ගුණ කියා දුන්නා. දැන් හරි සතුටුයි මේ චත්තමානවකට. හරිම සතුටුයි. ඇයි දැන් තෙරුවන් ගැන දැනගත්තා. දැන් බලන්න මේ චත්තමානවක කිසිම කුසලයක් වඩලා හිටපු කෙනෙක් නෙවෙයි. පිනක් රැස් කර හිටක කෙනෙක් නෙවෙයි. මෙයා භාග්‍යතුන් වහන්සේගේ මහා කරුණාවට තමයි මේ චත්තමානවක පෙනුනේ. චත්තමානවක පෙනුනේ. බලන්න දැන් තිසරණේ ගැන දැනගත්තා. දැන් මනාකොට තිසරණේ ගැන දැන් ඔන්න දැනගෙන පැහැදීමක් ඇති වුණා. ඊළඟ බුදුරජාණන් වහන්සේ මේ සීලයේ තියෙන ආනිසංස කියා දීලා මෙයාට පංචශීලයේ වටිනාකම කියා දීලා හොඳට සිල් සමාදන් වෙන්න කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරා. දේශනා කරලා භාග්‍යතුන් වහන්සේ වදාලා චත්ත කුමන හේතුවක් නිසාවත් තරහක් ඇති කරගන්න එපා. මේ තිසරණේ කිලුටු කරගන්න එපා කියලා භාග්‍යතුන් වහන්සේ මේ චත්තමානවකට දේශනා කරලා භාග්‍යතුන් වහන්සේ වැඩියා. දැන් භාග්‍යතුන් වහන්සේ දන්නවා මේ චත්තමානවකගේ ආයුෂ අවසන් වෙනවා. දැන් ඔන්න ටික දුරයි යන්න පුළුවන් වුණේ පින්වත්නි. චත්තමානව කියන මාවතේ හුරු කල්ලියක් ඉන්නවා. චත්තමානවක අල්ලා ගත්තා. මුදල් පසුම්බිය ගත්තා. පොළු වලින් පහර දුන්නා. චත්තමානවගේ හිසට පහර වදිනකොට පොළු වලින් පින්වත්නි බලන්න ඒ වෙලාවේ හිතුවේ කවුද? කා ගැනද හිතුවේ? අනේ මට හම්බුණා ලෝතුරා බුදුරජාණන් වහන්සේ. අනේ ඒ උත්තමයා මා කෙරෙහි අනුකම්පාවෙන් තමයි මේ වනාන්තරයට වැඩි. අනේ මට මේ ගුණයන්ගෙන් යුතු භාග්‍යතුන් වහන්සේ ගැන මට කියා දුන්නා. අන්න බුදු ගුණ හිතනවා. මේ ධර්මයේ මේ වගේ ගුණයන්ගෙන් යුක්තයි කියලා මට කියා දුන්නා. අන්න ධර්මයේ ගුණ හිතනවා.
සංඝරත්නය මේ ගුණයන්ගෙන් යුක්තයි කියලා මට කියා දුන්නා. අන්න සංඝරත්නයේ ගුණ හිතුවා. මනාකොට තමන්ගේ සීලී පිහිටලා හිටියා. මරණයටපත් වුණා. නිදා පිවිදියා වගේ චත්ත මානවක දිව්‍ය පුත්‍රයා වෙලා තාවතින්සේ ඉපදුනා. තවතිසා දෙවියන් අතර ඉපදුනා. බලන්න පින්වත්නි, මේ උතුම් වූ ස්වභාවයට පත් කරේ කුමක්ද? චත්තමානවක තිසරණයයි. බුදුරජාණන් වහන්සේ මුණ ගැසීම නිසායි, ධර්මයේ මුණ ගැසීම නිසා, සංඝරත්නයේ මුණ ගැසීම නිසායි ඒ උතුම් දෙවියන් අතර ඉපදිලා එයාට වාසනාව උදා වුණේ ඒ තාවතින්සේ උපදින්න. අන්න තිසරණේ ආනිසංස. මහා අනුසස් බලන්න මේ තිසරණේ. සුළු වෙලාවයි සරණ ගියේ බුදුරජාණන් වහන්සේ ධර්මයේ සංඝරත්නයේ. සුළු වෙලාවයි සරණ ගියේ. ඊතා සුළු වෙලාවයි. මේ චත්තමානක දිව්‍ය පුත්‍රයා මේ භාග්‍යවතුන් වහන්සේ මුණ ගැහෙන්න ආවා. ඇවිල්ලා භාග්‍යවතුන් වහන්සේට වන්දනා කරා. වන්දනා කළා කියා සිටිය ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මට මේ සියලු දේවල් ලැබුණේ ඊතා සුළු වෙලාවක්. මම බුදුරජාණන් වහන්සේ සරණ ගියේ. ඊතා සුළු වෙලාවක් මම ධර්මයේ සරණ ගියේ. ඊතා සුළු වෙලාවක් සංඝරත්නයේ සරණ ගියේ. සුළු වෙලාවක් මම සිල් සමාදන් වුණේ. මට මේසා මහා ආනිසංස ලැබුණා. අනේ ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මට මෙහෙම හිතෙනවා කියනවා. මේ මනුස්ස ලෝකයේ යම්කිසි කෙනෙක් දීර්ඝ කාලයක් බුදුරජාණන් වහන්සේ සරණ යයිද? ධර්මයේ සරණ යයිද? සංඝරත්නයේ සරණ යයිද? දීර්ඝ කාලයක් එයා සිල් සමාදන් වෙලා ඉඳීද? මට හිතෙන්නේ ස්වාමීනි මේ සියලු දෙනා නිවන් අවබෝධ කරගන්නවා කියලා. ඇයි මට මේ සුළු වෙලාවක මේසා ආනිසංස ලැබුණා නම් කියලා හරි සතුටින් චත්තමානවක දිව්‍ය පුත්‍රයා භාග්‍යවතුන් වහන්සේට ඒ කාරණේ සැලකලා. භාග්‍යවතුන් වහන්සේ ධර්මයේ දේශනා කරා චත්තමානවක දිව්‍ය පුත්‍රයා සෝතාපන්න ඵලයටපත් වුණා. ආන්න බලන්න පින්වත්නි, මනුස්ස ලෝකේ මරණයටපත් වුණා සොරුවතින්. හැබැයි පින්වත්නි, මරණයටපත් වුණාට හිස් අතින් නෙවෙයි ඉපදුනේ. සතර පාය යන්න උන්නේ. එයාට තිසරණේ මුණ ගැහුණා. තිසරණේ මුණ ගැහිච්ච නිසා පරලෝ ජීවිතයේ සැබෑ රැකවරණේ ලැබුණා. දෙවියන් අතර ඉපදුනා. දෙවියන් අතර ඉපදිලත් සදාටම සතර පායට වැටෙන්නේ නැති ස්වභාවයට පත් වෙන්න වාසනාව උදා වුණා. භාග්‍යවතුන් වහන්සේ මුණ ගැහෙන්න ආව ධර්මයේ දේශනා කරා සෝවාන් වුණා. අන්න බලන්න පින්වත්නි, කෙනෙක් සතර අපායන් නිදහස් කරවන්නෙත් එහෙනම් උතුම් තිසරණයයි. උතුම් තිසරණයට ආපු කෙනෙකුට තමයි සතර අපායන් නිදහස් වීමේ වාසනාව උදා වෙන්නේ. බලන්න මනුස්ස ලෝකේ ඒ විදිහට මරණයටපත් වුණාට බලන්න දෙවියන් අතර ඉපදිලා සතර අපායන් සදාටම නිදහස් වීමේ දුර්ලභ වාසනාව උදා කරලා දුන්නේ කුමක්ද? බුදුරජාණන් වහන්සේ සරණ යාම තුලින්, ධර්මයේ සරණ යාම තුලින්, සංඝරත්නයේ සරණ යාම තුලින්. දැන් ඔබට වැටහෙනව ඇති පින්වත්නි, තිසරණේ කියන්නේ සුළුපටු දෙයක් නෙවෙයි එහෙනම්. මේ තිසරණේ කියන්නේ මහා අద్භූත වූ වාසනාවක් ලබා දෙන අසිරිමත් වූ ආශ්චර්යමත් වූ රත්න තුනක් මේ තිසරණේ කියන්නේ. මේ තිසරණේ කියන්නේ. ඒ නිසා හොඳට ඔබේ හිතේ පැහැදීම ඔබ ඇති කරගන්න. සමහර උත්තම ශ්‍රාවකයන් ඉඳලා තියෙන භාග්‍යවතුන් වහන්සේ කාලේ මහා ශ්‍රාවකත්වයට පත්වෙච්ච උත්තමයන්. බලන්න භාග්‍යවතුන් වහන්සේ ගැන ඇහිලා, ධර්මයේ ගැන ඇහිලා, සංඝරත්නය ගැන ඇහිලා, රජකම් පවා අතහැරලා ඇවිල්ලා අරහත්ත්වයට පත් වුණානේ. කුක්කුටවති නගරේ දඹදිව හිටියා පින්වත්නි රජ කෙනෙක්, මහා කප්පින. සසරේ මහා පිරුම්දම් පුරාගෙන ආපු උත්තමයෙක්, මහා කප්පින. මේ මහා කප්පින රජ්ජුරුවන්ගේ අග බිසව තමයි අනෝජා බිසව. ඔන්න දවසක් මහා කප්පින රජ්ජුරුව ඇමතිවරු දහසක් පමණ ඇමතිවරු සමග උද්‍යාන ක්‍රීඩාවට යනවා දැන්. ඔය අතරේ සවැත් නුවර ඉඳන් වෙළඳ කණ්ඩායමක් කුක්කුටවති නගරයට ගියා වෙළඳම් කරන්න. ඈත තියාම මේ මහා කප්පින රජුරුව දැක්කා අර විහෙසටපත් වෙලා ඉන්න වෙළඳ පිරිස. දැකලා අහනවා දරුවනේ ඔබලා කොහේ ඉඳන්ද මේ එන්නේ? එතකොට අර වෙළඳ කණ්ඩායම කියනවා දේවයන් වහන්සේ අපි එන්නේ සාවත්ති සවැත් නුවර කියලා ඉසුරුමත් නගරයක් තියෙනවා උතුරු ජනපදයේ.
ඒ සැවැත් නුවර ඉඳන් තමයි අපි එන්නේ කියනවා. මහා කප්පින් රජතුමා අහනවා දරුවනේ ඔය සැවැත් නුවර තියෙන විශේෂ දේවල් මොනවාද කියනවා. අර වෙළඳ කණ්ඩායම කියා සිටිනවා දේවයන් වහන්සේ සැවැත් නුවර තමයි තුන් ලෝකේ අග රජ වූ ගෞතම නම් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ සැවැත් නුවර දෙවුරම් වෙහිරේ බුද්ධ කියන වචනේ ඇහුණ ගමන් පින්වත්නි අසුපිට හිටපු මහා කප්පින රජුරවන්ට පස්වනක් ප්‍රීතියක් හටගත්තා. පුදුමාකාර සතුටක් හටගත්තා. ඒ සතුට කොච්චරද කියන්නේ අර ගැල් කණ්ඩායමට කියනවා වෙළඳ කණ්ඩායමට කියනවා දරුවනේ ආපහු ওই වචනේ ආපහු කියන්න කියනවා. නැවතවරක් ওই වචනේ මට කියන්න මං අහන්න කැමතියි කියනවා. එතකොට මේ ගැල් පිරිස ආපහු ඒ වචනේ කිව්වා. සැවැත් නුවර දෙවුරම් වෙහිරේ තුන් ලෝකයේ අගරජු ගෞතම බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා කිව්වා. මහා කප්පින් රජතුමා කියනවා දරුවනේ ඔය කියපු වචනේට පමණක් මම ඔබලාට රන් කහවණු 1000ක් දෙනවා කියනවා. ඒ කාලේ රන් කහවණු 1000ක් කියන්නේ හිතාගන්න බැරි වටිනාකමින් යුක්තයි පින්වත්නි. ඊට පස්සේ මේ රජුරු අහනවා මහා කප්පින් රජතුමා අහනවා දරුවනේ තව මොනවද තියෙන විශේෂ දේවල් සැවැත් නුවර කියනවා. මහා රජුරුවන් වහන්සේ සැවැත් නුවර තමයි චතුරාර්ය සත්‍ය ධර්මයේ රැව්පිලි රැව් දෙන්නේ. ධර්මයේ ගුණ අහනකොටම පින්වත්නි නැවතවරක් පස්වන ප්‍රීතියක් හටගත්තා මහා කප්පින් රජතුමාට. දරුවනේ ඔය කියපු වචනයටත් මං කහවණු 1000ක් දෙනවා කියනවා. දැන් බලන්න මේ සසරේ ආශ්චර්යයි. මේ රජුරුව එන්නේ උයන් කෙලියට උද්‍යාන ක්‍රීඩාවට. මෙයාගේ ජීවිතය අවසන් වෙන්නේ අරහත්ත්වයටපත් වෙලා. හිතාගන්න බෑ. ආශ්චර්යයි. පුදුම සහගතයි බලන්න. ඊළඟට මේ මහා කප්පින රජුරුව අහනවා දරුවනේ තව තියෙන විශේෂ දේවල් මොනවාද කියනවා මේ සැවැත් නුවර. දේවයන් වහන්සේ මගපල්ලාභී ආර්ය මහා සංඝරත්නයේ වැඩ ඉන්නේ සැවැත් නුවරේ. ඒ සංඝ කියන වචනේ ඇහුවට පස්සෙත් මේ මහා කප්පින් රජුරවන්ට පස්වනක් ප්‍රීතියක් හටගත්තා. රජතුමා කියනවා දරුවනේ ඔය කියපු වචනේටත් ඔබලාට මං කහවණු 1000ක් දෙනවා. ඊට පස්සේ මහා කප්පින් රජුරු මහා කප්පින් රජතුමා ඇමති මණ්ඩලයේ දිහා හැරිලා කියනවා දරුවනේ ඔබලාට ඇහුණා නේද කියනවා තුන් ලෝකේ අගරජු බුදුරජාණන් වහන්සේ පහළ වෙලා ධර්මයේ පහළ වෙලා සංඝ රත්නයේ පහළ වෙලා තුන් ලෝකේ අග්‍ර මාණික රත්න තුන පහළ වෙලා ඔබ හිතනවද මන් දැන් මාලිගාවට යයි කියලා නෑ දරුවනේ ඔබලා රජකම කරන්න මං යනවා ලෝකනාථ බුදුරජාණන් වහන්සේ හොයාගෙන කිව්වා පින්මන්ත යුගයක් ආශ්චර්ය යුගයක් අద్භූත යුගයක් ඒ භාගතුන් වහන්සේ වැඩ හිටපු කාලේ. ඇයි මහා පින්මන්ත ඔක්කොම පින්වත්නි ඒ කාලේ ඉපදුනා. දෙවියන් අතරින් බබුන් අතරින් චුත වෙලා ධර්මයේ අවබෝධ කරගන්නමයි බිහි වුණේ පිරිස. ආශ්චර්යයි. බලන්න ඊට පස්සේ ඇමති මණ්ඩලය කියනවා දේවයන් වහන්සේ ඔබ වහන්සේ ඒ ලෝකනාථයන් වහන්සේ ළඟ පැවිදි වෙනවා නම් අපිත් වෙනවා කියනවා. ඊට පස්සේ අර ගැල් කණ්ඩායමට කියන වෙළඳ කණ්ඩායමට දරුවනේ මාලිගාවට ගිහිල්ලා අනෝජා කියන බිසවක් ඉන්නවා. ඒ බිසවගෙන් රන් කහවණු 3000ක් ඉල්ල ගන්න කියලා රම් පත්තිරුවක ලියලා රාජ්‍ය ලාංඡනය ගහලා දැන් ඔන්න අර මේ වෙළඳ කණ්ඩායමට දුන්නා. වෙළඳ කණ්ඩායමට කිව්වා දරුවනේ ඔබලා ගිහිල්ලා අනෝජා බිසවට කියන්න රජ්ජුරුවන් වහන්සේ ඇතුළු ඇමති මණ්ඩලයේ ලෝකනාථ බුදුරජාණන් වහන්සේ ළඟ පැවිදි වෙන්න ගියා කියන්න කිව්වා. දැන් ඔන්න මේ කප්පින රජතුමා ඇතුළු ඒ ඇමති මණ්ඩලයේ දහසක් අසුම් පිටින් එනවා. අශ්වයන්ගේ අසු පිටින් එනකොට ගංගාවක් අහු වෙනවා. මේ ගංගාව ගැඹුරුයි ඒ වගේම පළලයි. මහා කප්පින් රජතුමා අහනවා දරුවනේ දැන් මේ ගඟක් අහු වුණා අපිට. මේ ගඟෙන් එතර වෙන්න පාරු ඔරු නැව් මොනවත් නැහැ. ඒ නිසා අපිට මේ කිසි දෙයක් දැන් මේ අපි ළඟ නැහැ. නැවක් නැහැ, අපිට ඔරුවක් නැහැ, පාරුවක් නැහැ. ලෝකනාථ බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න යන පියවර ආපස්සට ගන්නෑ අපි කිව්වා. අපිට මේ වතුර නොවේවා කියලා
භාග්‍යතුන් වහන්සේගේ අසිරිමත් ගුණ සජ්ජායනා කරමින් ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධාදී උතුම් ගුණ සජ්ජායනා කරමින් අර අශ්වය දහසම වතුරට දැම්මා. හරි ආශ්චර්යයි. කොච්චර අద్භූතයිද කියන්නේ පින්වත් මහා පොළොවේ ඇවිදලා යනවා වගේ අර ගඟෙන් ඈතර වුණානේ. ලෝතර බුදුරජාණන් වහන්සේ දිවසින් දැක්කා මහා ශ්‍රාවක භාවයේ පිනිස පෙරුම්දම් පුරාගෙන ඉන්නේ දහසක් මා හොයාගෙන එනවා කියලා. භාග්‍යතුන් වහන්සේ ගහක් මුල වැඩ ඉන්නවා. ඔන්න දැන් මේ මහා කප්පින් රත්තුමා ඇතුළු පිරිස යනකොට තවත් ගඟක් අහු වෙනවා. ඒ ගඟත් ගැඹුරුයි පළලයි. ඊට පස්සේ මහා කප්පින් රත්තුමා කියනවා දරුවනේ අපි ආපස්සට යන්නේ අපිට මේ ගඟේ වතුර නොවේවා කියලා. ඒ ධර්මයේ ගුණ හොඳට සජ්ජායනා කරමින් ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ ආදී ඒ ධර්මයේ ගුණ මනාකොට සජ්ජායනා කරමින් අර අශ්වෝ දහසම දැම්ම වතුරට. හරි පුදුමයි. මේ මහ පොළොවේ ඇවිදලා යනවා වගේ ගඟෙන් ඈතර වුණා. තවත් ගඟක් අහු වුණා. ඒ ගඟෙමුත් ඈතර වුණා ශ්‍රාවක සංඝරත්නයේ ගුණ සජ්ජායනා කරමින්. මහ පොළොවේ ඇවිදලා යනවා වගේ ඈතර වෙලා ඈතර වෙනකොටම පින්වත්නි චන්ද්‍රභාගා කියන ගඟ අසල රුකක් මුල ගහක් මුල ලෝතුරා බුදුරජාණන් වහන්සේ රශ්මි ධාරා විහිදුවාගෙන වැඩ ඉන්නවා. ඒ වෙලාවේ මහා කප්පින් රත්තුමා පිරිසට කියනවා දරුවනී අර බලන්න කියනවා. අර බලන්න රන්වන් පාටින් බබලන බුදුරැස් විහිදුවාගෙන තුන් ලෝකයේ අගරජු බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ. අපි හනිකට යන් කිව්වා. හරි සතුටින් මේ කප්පින් රත්තුමා ඇතුළු පිරිස ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් අභියස වැඳ වැටුණා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අපිට පිහිට වෙන්න කිව්වා. හරි පුදුමයි පින්වත්නි බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරා. ඉන්න ආසනයේම ඒ දහසම සෝතාපන්න ඵලයටපත් වුණා. සෝතාපන්න ඵලයටපත් වුණා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් මේ ඊට පස්සේ මෙහි එන්න මේ ශාසනය මනාකොට දේශනා කළයි මේ ධර්මයේ මනාකොට දේශනා කළා තියෙන්නේ කියලා එහි භික්ෂු උපසම්පදාව ලබා දුන්නා. එහි භික්ෂු උපසම්පදාව කියන්නේ 이르දි බලයෙන් පාත්‍ර සිවුරු පෙර වෙනවා. ඒ කියන්නේ පාත්‍ර අතට එනවා සිවුරු පෙර වෙනවා. කෙස් රැවුල් අතුරුදහන් වෙනවා. ගිහි වස්ත්‍ර අතුරුදහන් වෙලා 이르දි බලයෙන් පින්වත්නි මේ පාත්‍ර අතට එනවා සිවුරු පෙර වෙනවා. ඒකට කියනවා එහි භික්ෂු උපසම්පදාව බුදු කෙනෙක් විසින් පමණක් ලබා දෙන එහි භික්ෂු උපසම්පදාව ලබන්න වාසනාවන්ත පිරිසක් බවට පත් වුණානේ. බලන්න ආශ්චර්යයි. අනෝජා බිසවටත් ආරංචි වුණා මේ රජුරුවන් වහන්සේ ඇතුළු ඇමති මණ්ඩලයේ භාගතුන් වහන්සේ ළඟට ගිහිල්ලා පැවිදි වෙලා කියලා. අනෝජා බිසව රජකම අතහැරියා. රජකම අතහැරලා අර ඇමතිවරුන්ගේ බිරින්දෑවරු සමගම අර මහා කප්පින් රත්තුමා ආපු මාර්ගයේ අර විදිහටම ආවා. අර ගංගා තුන තරණය කළා බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා වැඳ වැටුණා. ධර්මයේ දේශනා කරා. ඒ පිරිස සෝතාපන්න වුණා. ඒ ධර්මයේ අහගෙන ඉඳලා මහා කප්පින ඒ රත්තුමා ඇතුළු ඒ පිරිස අරහත්ත්වයටපත් වුණා. ආශ්චර්යයි. පුදුම සහගතයි. අර පිරිස සෝතාපන්න වුණා. අනෝජා බිසව ඇතුළු පිරිස. ඒ පිරිසත් පින්වත්නි භික්ෂුණී ආරාමයකට ගිහිලා පැවිදි වුණා. අරහත්ත්වයටපත් වුණා. හරි පුදුමයි මේ තිසරණේ. පුදුම සහගතයි. බාලන කප්පින් රත්තුමාගේ ජීවිතයේ සම්පූර්ණයෙන් පරිවර්තනයක් ඇති වුණේ බුදුරජාණන් වහන්සේ ගැන ඇතිවෙච්ච පැහැදීම නිසා. ධර්මයේ ගැන ඇතිවෙච්ච පැහැදීම නිසා. සංඝ රත්නයේ ගැන ඇතිවෙච්ච පැහැදීම නිසා. සම්පූර්ණයෙන්ම පරිවර්තනයක් ඇති වෙලා රජකමත් අතහැරලා පැවිදි වෙලා අරහත්ත්වයටපත් වුණානේ. මේසා මහා උදාර යහපතක් ලබා දෙන උත්තම දේ තමයි පින්වත්නි බුදුරජාණන් වහන්සේව අවබෝධයෙන් සරණ යාම. ධර්මයේ අවබෝධයෙන් සරණ යාම. ශ්‍රාවක මහා සංඝරත්නයේ හිත පහදවාගෙන අවබෝධයෙන් සරණ යාම. අපිට කොයි තරම් රැකවරණයක් ලබා දෙනවද බලන්න. කොයි තරම් රැකවරණයක්. ඒ නිසා හිතට හොඳට අදිෂ්ඨානයක් ඇති කරගන්න දැන්. මොකක්ද අදිෂ්ඨානය? අනේ මා දිවි හිමියෙන් බුදුරජාණන් වහන්සේවම සරණ යනවා. මා දිවි හිමියෙන් ශ්‍රාවක සංඝරත්නයේම සරණ යනවා. මා දිවි හිමියෙන් ධර්මයේම සරණ යනවා කියන හොඳට තිසරණේ ගැන මනා පැහැදීමක් ඇති කරගන්න. බලවත් පැහැදීමක් ඇති කරගන්න. එය අපේ ජීවිතේට බොහෝ කල යහපත හිතසුව පිණිස ඒකාන්තයෙන් පවතිනවාමයි. ඉතින් ඒ නිසා අපි හොඳට ಗುಣ වශයෙන් ಗುಣ අදාහගෙන
භාග්‍යතුන් වහන්සේවම සරණ යන්න ඕනි. ධර්මයේම සරණ යන්න ඕනි. ශ්‍රාවක මහා සංඝරත්නයේම අපි සරණ යන්න ඕනි. ආන්න එතකොටයි පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාළ ආකාරයට එයාට සැබෑ රැකවරණේ ලබා දෙන්නේ ලැබෙන්නේ ඒ නිසයි. ඒ නිසා පින්වත්නි ඔබ අප සියලු දෙනාට එහෙනම් ඒ බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීම ඇති කරගෙන ධර්මයේ ගැන පැහැදීම ඇති කරගෙන ශ්‍රාවක මහා සංඝරත්නය ගැන පැහැදීම ඇති කරගෙන අපිටත් මේ ගෞතම බුද්ධ ශාසනයේ උතුම් පිළිසරණ ලබා ගන්න මේ උතුම් දහම් කාරණා උපකාර වේවා. සාදු සාදු සාදු. සතියන්ත සීල භාවනා වැඩසටහනේ ඔබේ ශ්‍රවණය කළේ දහවල් සදහම් දේශනය. ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ඒ වගේ මුතුම් වූ ධර්මය ශ්‍රාවක සංඝරත්නය අපට අවබෝධයෙන් සරණ යන්න ලැබෙනවා නම් ඒ අපේ ජීවිතේට කොතරම් භාග්‍යයක්ද, කොයිතරම් දුර්ලභ කාරණයක්ද කියන කාරණේ අද දවසේ සතියන්ත සීල භාවනා වැඩසටහනේ දහවල් සදහම් දේශනෙන් අපට දැනගන්න ලැබුණේ. පින්වත්නි අද දවසේ සතියන්ත සීල භාවනා වැඩසටහනේ දහවල් සදහම් දේශනේ බැතිබර විකාශන දායකත්වයේ දරන්නේ කුවේටි පදිංචි පින්වත් ශශික ප්‍රසාද් මහතා විසින් අපිට මීළඟට හැකියාව තිබෙනවා සතියන්ත සීල භාවනා වැඩසටහනේ භාවනාව සමගින් සහසම්බන්ධ වන්නට. ඊට මත්තෙන් අපි පුංචි විරාමයක් ලබාගෙන නැවතත් භාවනාව සඳහා සූදානම් වෙමු. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.